හොඳයි හැම දිනාටම තිරුවන් සරණයි. අද අපි 2021 වර්ෂයේ අප්‍රේල් මාසයේ 7 වෙනි බදාදා ශ්‍රී ලංකා වේලාවෙන් සවස් 2:30ට එකතු වෙන්නේ යමක ප්‍රකරණ ග්‍රන්ථ රත්නයේ කොටසක් සාකච්ඡා කරන්න. අපි ඉස්සෙල්ලා තිරුවන් නමස්කාර කරලා සාකච්ඡාව ආරම්භ කරමු පුරුදු පරිදි. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි සාදු සාදු සාදු. හොඳයි හැමදිනාටම තෙරුවන් සරණයි. අපි බලමු අදත් යම් කිසි කොටසක් අරගෙන මේ යමක ප්‍රකරණ ග්‍රන්ථ රත්නේ යම් කිසි කොටසක් අරගෙන සාකච්ඡා කරන්න. මම පොත ෂෙයා කරන්නම්. එහෙමනම් අපි කෙටියෙන් නැවතවරක් මතක් කරගත්තොත් අපි දැන් කතා කරන්න ස්කන්ධ යමකේ. ස්කන්ධ යමකේට මහා වාර තුනක් තියෙනවා. පඤ්ඤත්ති වාරය, ප්‍රවෘත්ති වාරය, පරිඤ්ඤා වාරය කියලා. දැන් අපි මූලිකවම කතා කරන්නේ පඤ්ඤත්ති වාරයේ නිද්දේශ වාරය. නිද්දේශ වාරය කොටස් වාර 4ක නැත්නම් මේ නිද්දේශ වාරයත් මේ විභාග වාර වශයෙන් 4 කොටසකට. ඇත්තටම අපි නිද්දේශයට තාම ගියා. නිද්දේශයට ගියා. ගිහිල්ලා ඒකේ විභාග වාර තමයි අපි සාකච්ඡා කරන්නේ. දැන් මේ උද්දේශයේ තියෙන වාර ගත්තාම මේක අපි කෙටියෙන් දක්වන වාරයේ මේ රූපඛන්දා කියන එක. ඊට පස්සේ විභාග වාරයේ තමයි අපි 4 ආකාරයට දැක්වේ මෙන්න මේ ආකාරයට. එතකොට අපිට උද්දේශයේදී අනේ මඩක් පැහැදිලි කරන්න මල්ලි අපි ඉස්සෙල්ලා විභාග වාරයේ ගත්තේ මේ උද්දේශ වාරයෙන් නේද? නිද්දේශ වාරයෙන් නෙවෙයි නේද? උද්දේශ වාරයෙන් තමයි ඉස්සෙල්ලා ගත්තේ. ඊට පස්සේ අපි නිද්දේශ වාරයට ගියා. අපි යමක ගාන එහෙම හොයාගෙන එක දැන් එක ණය ක්‍රමයේ යටතේ අපි හොයාගත්ත කොච්චර දැන් උද්දේශ වාරයේ ගත්තොත් උද්දේශ වාරයේ මෙහෙමයි. නිද්දේශය කියලා කියන්නේ උද්දේශයේදී අහන පුච්චාවලට. හරි අනුලෝම පටලෝම කියන මේ යමක වලට විසර්ජනයත් එක්ක දෙන තැන තමයි නිද්දේශය කියන්නේ. හරි? එතකොට මේ උද්දේශයේ අහන ප්‍රශ්න ටිකම තමයි නිද්දේශයේ පිළිතුරුත් එක්ක අපිට සඳහන් කරලා තියෙන්නේ. හරි? එතකොට මේ ණය වාර විදිහට තමයි මේ ප්‍රශ්න අහන්නේ. දැන් පද සෝදන වාරය ගත්තොත් අපි ගත්තොත් පද සෝදන වාරය, පද සෝදන මූල චක්‍ර වාරය, සුද්ධ ස්කන්ධ වාරය, සුද්ධ ස්කන්ධ මූල චක්‍ර වාරය කියලා අපිට ආවනේ උද්දේශයේ කොටස. මම ඒ ටික පෙන්නන්නම් ප්‍රකරණ පොතේ. අපි ගත්තොත් තේරුණා. හැබැයි මං හිතාගෙන හිටියේ නෑ නිද්දේශ වාරයට තාම ගියා කියලා. ඒකයි මට මතක. මොකද අපිට උත්තර හම්බෙන්නේම නිද්දේශ වාරේ. හරි? දැන් පඤ්ඤත්ති උද්දේශ වාරය ගත්තා මේ මේ මූලයම කියන්නේ. මේ පඤ්ඤත්ති උද්දේශ වාරය ගත්තාම ඒකේ විසර්ජන නැතුව ප්‍රශ්න අහගෙන යනවා. දැන් පද සෝදන වාරයට අපිට යමක 5 බැගින් 10ක් ආවනේ. එතකොට පද සෝදන මූල චක්‍ර වාරය ආපුවම ඒකෙත් මෙතන පුච්චා විතරයි තියෙන්නේ. විසර්ජන මුකුත් නැහැ උද්දේශේ. හරි? එතකොට අපිට එක ස්කන්ධයකට යමක 4 බැගින් යමක 20ක් ආව අනුලෝම වශයෙන්, පච්චනීක වශයෙන් යමක 20ක් ආව, යමක 40ක් ආව. හැබැයි උත්තර මුකුත් නැහැ මෙතන උද්දේශේ. ඒක පැහැදිලි නේද? ඊට පස්සේ අපි නිද්දේශයට ගියාම පැහැදිලි. ඔව් අපි දැන් පඤ්ඤත්ති නිද්දේශයට ගියාම අර උද්දේශයේ තියෙන පුච්චා ටිකම එනවා. රූපං රූපක්ඛන්தோති රූපක්ඛන්தோ රූපන්ති කියලා ඒ පුච්චා එනවා. හැබැයි ඒවට විසර්ජනයත් එක්ක තමයි දීලා තින්නේ. ඒක තමයි මේකට නිද්දේශ වාරය කියලා කියන්නේ. ඒක පොඩ්ඩක් අපිට විසඳලා දෙනවා. එතන තමයි අපි දැන් මේක බැලුවාම පද සෝදන මේක මොකද වාරය වෙන්නේ? පද සෝදන වාරය. හරි?
ඊට පස්සේ පදසෝදන මූල ඊට පස්සේ ඒකේම පච්චනීකේ එනවා. ඊට පස්සේ මේ න අකුරෙන් දානවා මේ තියෙන්නේ න රූපං න කන්දෝති. ඒ ටික ඔක්කොම මේ පච්චනීකනේ. හරි ඒ පච්චනීක ටික එනවා. ඊට පස්සේ එනවා මේ ටික තමයි පදසෝදන මූල චක්‍රවාරයට නේ. මේ ටික මේ කොයි ටික දෙන්නේ ප්‍රත්‍යනීක ඇවිල්ලා පච්චනීකයෙන් පස්සේ පදසෝදන මූල චක්‍රවාරය එනවා නේද? ඕනවා. ඒකෙත් එහෙමයි. ඒකෙත් අනුලෝම ටික ඉවරුනාට පස්සේ පච්චනීකයට ගිහිල්ලා ඉවර වුණාම ඊට පස්සේ ඊළඟ ණය වාරය එනවා. ඒ විදිහට යන්නේ නේද? ඒතර අපි නැවත වරක් අපි අතන්ට ගියොත් දැන් මේකේ ණය වාර අපි මේ විදිහට කතා කරා. පදසෝදන වාරයේ මේ ස්කන්ධ පහට ණය පහක් එනවා අනුලෝමව. පච්චනීකව ණය පහක් එනවා. ඒ විදිහනේ කතා කරා. එතකොට පදසෝදන වාරේ ඉවර වෙනවා ඒ යමක 10යි. ඊට පස්සේ තමයි ඉතුරු ඒවා ගැන අපි කතා කරේ. හරි අපි දැන් යමු. ඇත්තටම අපි කතා කර හිටව තැනට යමු. ඒ පිළිබඳව කාටද තව ප්‍රශ්නයක් තියෙනවද? නොතේරෙන තැනක් හරි. අපි මේ කොතනද ඉන්නේ කියන එක. අපි බැලුවා මූලිකවම ස්කන්ධ යමකය බෙදනවා මහා වාර තුනකට නේ. පඤ්ඤත්ති වාරය, ප්‍රවෘත්ති වාරය, පරිඤ්ඤා වාරය කියලා. පඤ්ඤත්ති වාරයේදී කරන්නේ ඒ ප්‍රඥාප්ති පැනවපු ප්‍රඥප්ති මොනවද කියලා විශේෂයෙන් සොයලා බලන එක තමයි ප්‍රඥප්ති වාරයේදී කරන්නේ. ඊට පස්සේ අපිට එතෙන්දී අපි මෙතන ගත්තොත් එහෙම අපි කිව්වේ මොකද්ද? ප්‍රඥප්ති වාරයේදී ස්කන්ධයන්ගේ නාම ප්‍රඥප්තිය පැහැදිලි කරන්නේ නේ. ඊට පස්සේ ප්‍රවෘත්ති වාරයන්ගේ ස්කන්ධයන්ගේ චුති ප්‍රතිසන්දි මරණ උප්පත්ති උපාද නිරෝධ ඇති නැති ඇතිවීම නැතිවීම පැහැදිලි කරන තැන ප්‍රවෘත්ති වාරය කියන්නේ. පරිඤ්ඤා වාරය කියන්නේ ඇත්තටම ඒවා මේ හාත්පසින් අවබෝධ කරගන්න තැන. අතීත අනාගත පච්චුප්පන්න වශයෙන් ඒ බෙදලා අවබෝධ කරගන්න තැන තමයි පරිඤ්ඤා වාරය කියලා කියන්නේ. එතකොට දැන් අපි ගිහිල්ලා අපි යමක ප්‍රකරණේ මුලින්ම ගියා මෙන්න මේකට. උද්දේශ වාරය ඉවරලා පඤ්ඤත්ති වාරයට ගියා. රූපය ගැන අපි කතා කරා. මේ පඤ්ඤත්ති නිर्देश වාරයේ පද සෝදන වාරය තමයි මේක. එතකොට රූපස්කන්ධය ගැන විස්තරයක් කරනවා. වේදනාස්කන්ධය ගැන යමක දැන් රූපස්කන්ධය ගැන යමකයක් තියෙනවා. වේදනාස්කන්ධය ගැන යමකයක් තියෙනවා. මේවා අනුලෝමනේ. සංඥා සංඛාර විඥාන කියන අනුලෝම ප්‍රශ්න පහක් නෑ යමක පහක් තියෙනවා. හරි? ඒ වගේම පච්චනීකව යමක පහක් තියෙනවා. න රූපං න රූපක්ඛන්தோති. හරි? ඒ විදිහට යමක පහක් තියෙනවා. එතකොට අපි අවසානයේ කතා කරේ මේ විඥානං විඥානක්ඛන්தோති කියන එක නේද කතා කරේ. අනුලෝම යමක නේද කතා කරේ. පදසෝදන වාරේ. මතකද කාට හරි? කාට හරි මතකද අපි ඉවර කරපු තැන? නිශ්ශබ්දතාවයෙන් තේරෙන්නේ කාටවත් මතක නැති බවයි. පදසෝදන වාරයේ සංඛාර විඥාන වලට නිකන් කරා. විඥාන වලට නිකන් කරා. ඒ කියන්නේ ඔය තමයි මහත්ය නැවැත්තු. ඔව් අනුලෝම ටික සේරම කරානේ. එතකොට ඒකේ පළවෙනි එකේදී රූපං රූපක්ඛන්தோති කියලා ඇහුවාම අපි කිව්වා පිය රූපං සාත රූපං තමයි රූප කියලා කිව්වේ. ඒකට අයිති උනේ ලෞකික ධර්ම ටික තමයි මේ රූපං කියලා කිව්වේ. ඊට පස්සේ හැබැයි ඒක රූපස්කන්ධය. ඒ සියල්ලම එකතු කරාම අපි ඒකට රූපස්කන්ධය කියන්නේ නැහැ. හැබැයි ඒකේ තියෙනවා රූපස්කන්ධය. ඒ රූපස්කන්ධය ඒ අර රූපං කියන කොටසටත් අයිති වෙනවා. රූපස්කන්ධයටත් අයිති වෙනවා කියලා කිව්වා. ඒක ඊළඟ ප්‍රශ්නේ අහනකොට රූපක්ඛන්ධෝ රූපන්ති කියලා ඇහුවොත් රූපස්කන්ධයේ තියෙන්නේ අර රූපං කියන ලොකු මේක ඇතුලේ නේද? ලොකු වෘත්තය ඇතුලේ තියෙන්නේ. එතකොට ඒකෙන්ද අපි ආමන්තා කියලා කිව්වා. වේදනා වේදනාක්ඛන්ධෝති කිව්වම අනිවාර්යයෙන්ම වේදනාව වේදනාස්කන්ධ වෙනවා. ඒක නිසා ආමන්තා කියලා කිව්වා. වේදනාස්කන්ධේ වේදනාද කිව්වම ඒකත් ආමන්තා කියලා එසේ කියලා කිව්වා. සංඥා සංඥාක්ඛන්ධෝති කියලා වහම මෙතනදී උත්තරය අපිට ලැබෙනවා දිට්ඨි සංඥා කියන්නේ සංඥාව තමයි. හරි දිට්ඨි සංඥාවත් සංඥාවක්. හැබැයි ඒක සංඥා ස්කන්ධය නෙවෙයි. සංඥා ස්කන්ධය කියලා කියන්නේ සංඥා චෛතසිකය.
දිට්ඨි සංඥාව කියන්නේ අපි වැරදියට ගන්න සක්කාය දිට්ඨිය ආදී වශයෙන් ආත්ම සංඥාවෙන් ගන්නකොට අන්න ඒ සංඥාව තමයි මේ දිට්ඨි සංඥා කියලා කියන්නේ. ඒක ඇත්තටම සංඥාව නෙමෙයි ඒක දිට්ඨි චෛතසිකය. හරි? ඒ දිට්ඨි චෛතසිකය තමයි අපි මෙතන දිට්ඨි සංඥා කියලා ගත්තේ. හරි? එතකොට සංඥාව සංඥාස්කන්ධයද කියලා වහම දිට්ඨි සංඥාව සංඥාවක්. හැබැයි සංඥා ස්කන්ධය නෙවෙයි. සංඥා ස්කන්ධය සංඥාවකුත් වෙනවා සංඥා ස්කන්ධයත් වෙනවා කියලා කියනවා. මේක පැහැදිලි ඇති කියලා හිතනවා. ඊළඟට සංඥා කන්දෝ සංඥාති කියලා වහම සංඥා ස්කන්ධය කියන්නේ සංඥාවට තමයි එසේ කියලා කිව්වා. ඊට පස්සේ සංඛාරා කන්දෝති. දැන් සංඛාරා කියන එක සංස්කාර ස්කන්ධයද කියලා අහනවා. එතකොට සංස්කාර ස්කන්ධයට අපි කියවේ සංස්කාර ස්කන්ධය කියලා කියන්නේ වේදනා සංඥා. අපි දැන් සිත් 89 ගත්තාම ඒ සිත් 89 කාගේ හරි මයික් එකක් ඔන් වෙලා පොඩ්ඩක් බලන්න. ඒ සංඥා ස්කන්ධය කියලා කියන්නේ ඒ සිත් 89 යෙදෙන වේදනා සංඥා අයින් කරාම ඉතිරි චෛතසික 50ක් පොදුවේ ලැබෙනවානේ. අන්න ඒ චෛතසික 50ට තමයි සංස්කාර ස්කන්ධය කියලා කියන්නේ. එතකොට මෙතනදී කියනවා සංස්කාරයෝ සංස්කාර ස්කන්ධයද කියලා අහපු තැනදී කියනවා සංස්කාර ස්කන්ධය තබා. ඒ කියන්නේ අර චෛතසික 50 තබා අවශේෂා සංඛාරා. අවශේෂය ඉතිරිය සංස්කාර වෙනවා. හැබැයි සංස්කාර ස්කන්ධය වෙන්නේ නැහැ. මෙතනදී මේ අවශේෂා කියනකොට අපි බලන්න ඕනේ අපිට දැන් පරමාර්ථ ධර්ම හැටියට තියෙනවා චිත්ත චෛතසික රූප නිබ්බාන කියලා. එතන මේ සංඛාර කියන එකේ තේරුමම ප්‍රත්‍යයෙන් හටගත් කියන එක. දැන් ඔය හතරේ ප්‍රත්‍යයෙන් හට නොගත් යමක් තියනවාද? චිත්ත චෛතසික රූප නිබ්බාන කියනකොට ප්‍රත්‍යයෙන් හට නොගත් යමක් තියනවාද ඒ හතරේ? නිර්වාණය. නිර්වාණය ප්‍රත්‍යයෙන් හටගෙන නැහැ. එහෙමනම් ඊතුරු හැම එකක්ම සංඛාරනේ. ඒතර රූප 28ත් සංඛාර. ඒකත් ප්‍රත්‍යයෙන් හටගත්තේ තියෙන. අපි දන්න රූප හට ගන්න සාමාන්‍යයෙන් අපි කියන ප්‍රත්‍ය හතරක් තියෙනවා. කියන්නේ කර්ම චිත්ත ඍතු ආහාර කියලා. ඒ වගේ දැන් වේදනාව කියන එකත් ප්‍රත්‍යයෙන් හටගන්නේ. පස්ස ප්‍රත්‍ය ස්පර්ශය ප්‍රත්‍යයෙන් වේදනාව. නේ? ස්පර්ශ ප්‍රත්‍යයෙන් සංඥාව කියලා අපිට කියනවානේ. පස්සපච්චය වේදනා පස්සපච්චය සංඥා කියලා. එතකොට ඒ සේරම හටගන්නේ ප්‍රත්‍යයෙන්. හැබැයි නිර්වාණය ප්‍රත්‍යයෙන් නෙවෙයි හටගන්නේ. එතකොට මෙතන සංස්කාර ස්කන්ධය තබා අවශේෂ සංඛාරා කියනකොට අපිට ගන්න වෙනවා සිත් 89යි සංඥා වේදනා කියන චෛතසික දෙකයි ඒ සිත්වල යෙදෙන ඒ වගේම රූප 28ත් ගන්න වෙනවා. එතකොට හැබැයි නිර්වාණය ගන්න බෑ ඒක ප්‍රත්‍යයෙන් හටගත්තේ නැති හින්දා. එතකොට ඔය කිව්ව ටික සංඥා වේදනා කියන චෛතසික දෙකත් ඊළඟට ඒ සිත් 89ත් රූප 28ත් ගත්තාම ඒවා සංඛාර තමයි. හැබැයි සංස්කාර ස්කන්ධය නෙවෙයි. සංස්කාර ස්කන්ධය කියලා කිව්වෙම අර චෛතසික 50. එතකොට මෙතනදි කියනවා මෙතනදි කිව්වේ දැන් සංඛාරක්ඛන්දන් තපෙත්වා අවශේෂා සංඛාරා න සංඛාර කන්ද. හරි? ඒක දැන් තේරුණානේ. ඊට පස්සේ සංඛාරක්ඛන්දෝ කියනකොට ඒ චෛතසික 50. චෛතසික 50 වේදනා සංඥා හැර ඊටු චෛතසික 50 තමයි සංස්කාර ස්කන්ධය කියන්නේ. ඒක සංඛාරත් වෙනවා. සංඛාරාචේව සංඛාරක්ඛන්දෝති කියලා. ඒ චෛතසික 50 ගත්තාම ඒක සංස්කාරයත් වෙනවා. මොකද ඒකත් ප්‍රත්‍යයෙන් හටගත්තේ. ඒ වගේම සංස්කාර ස්කන්ධයත් වෙනවා. ඊට පස්සේ අපි පටිලෝමය අහනවා සංඛාරක්ඛන්දෝ සංඛාරාති කියලා. ඒකට අනිවාර්යයෙන්ම සංස්කාර ස්කන්ධය කියන්නේ චෛතසික 50 ප්‍රත්‍යයෙන් හටගත්ත දෙයක් නේ. සංඛාර තමයි. ආමන්තා කියලා උත්තරේ ලැබෙනවා. ඒක පැහැදිලිද හැමෝටම? මේ සායන් දැන්ත මහත්තයා මේ ලෝකෝත්තර මාර්ග 4 ඵල 4ත් ගත්ත හැකිද සංකත කියලා? ඔව්. ඒක ලෞකික නම් නෙමෙයිනේ. ලෞකික නෙවෙයි. ඒක සංකතයි හැබැයි. හරි. ඒක සංකතයි. අසංකත ධාතුව කිව්වොත් එතකොට එකම එකවන නිර්වාණය තමයි අසංකත ධාතුව වෙන්නේ නේ. හොඳයි. එතකොට තව මොන හරි ප්‍රශ්න තියෙනවද මේ සම්බන්ධයෙන්? නෑ නේද? තේරුණාද මේ කියපු ටික?
තේරෙන ජයන්ත මහත්තයා මෙතන වෙනසකට තියෙන්නේ අර සංස්කාර කෘත්‍ය කියන එක කොහොමත් චෛත්‍යික ටික තමයි. නමුත් අර සංස්කාර කියනකොට අනිත් ඔක්කොම ගන්නවා මේ නිවන හටගත් හැම එකක්ම ගන්නවා. ඒක තමයි මෙතන මතක තියාගන්න ඕනේ. ගන්න තියෙන තැන තමයි ඒක තමයි. ඒක දැන් අර මේ අනිත් සංඛාර සියල්ලක්ම ගන්න. මේකෙන් පිට හිතන්න අවශ්‍යතාවයක් නැහැ. සංඛාර කිව්වොත් ප්‍රත්‍යයෙන් හටගත්තා කියන ටික ගත්තොත් ඇති. ඒකයි. එතකොට දැන් තවත් තියෙනවා. දැන් අපි ගත්තොත් එහෙම වචී සංඛාර කියලා එහෙමත් තියෙනව නේද? වචී සංඛාර කියන්නේ මොනවද ඇත්තටම? විතක්ක ਵਿਚාර. එතකොට ඒක සංඛාරද සංඛාරස්කන්ධයට ඇතුල් වෙනවද නැද්ද? ඇතුල් වෙනවා. ඇතුල් වෙනවා. විතක්ක ਵਿਚාර කියන එක සංඛාරස්කන්ධයට ඇතුල් වෙනවා නේ. එතකොට ඒ විදිහට චිත්ත සංඛාර කියලා කිව්වේ මොනවද? වේදනා සංඥා. සංඥා. එතකොට ඒක සංස්කාර ස්කන්ධයට ඇතුල් වෙනවද නැද්ද? ඒක සංස්කාර ස්කන්ධයට ඇතුල් වෙන්නේ නැහැ. නමුත් සංඛාර. සංඥා වේදනා සංස්කාර ස්කන්ධයට ඇතුල් වෙන්නේ නැහැ. හරියටම හරි. ඔව්. එතකොට ඒවා එන්නේ මොනවටද? ඒවා සංඛාර. අවශේෂ සංඛාර නේ. අර අවශේෂ සංඛාර කොට තමයි එන්නේ. බොහොම හොඳයි. ඔව්. වේදනා සංඥා දෙකේ එන්නේ එතකොට අවශේෂ සංඛාර වලට. හරි නේද? එතකොට පැහැදිලි නේ? හරි. බොහොම හොඳයි. හොඳයි. ඒ අවබෝධය හොඳයි. ඊට පස්සේ විඥාන ඒ වගේම කියන්න බෑනේ කාය සංඛාර කිව්වම කොහොමද කියලා එතකොට? කාය සංඛාර කියලා කියන්නේ ආශ්වාස ප්‍රශ්වාස නේද? ඔව් ආශ්වාස ප්‍රශ්වාස. මූලිකව. හැබැයි ඉතින් මේකයි කාය සංඛාර කිව්වම ආශ්වාස ප්‍රශ්වාසත් එනවා. ඒ කියන්නේ ඒක තමයි අවමය නේද? ඒ කියන්නේ කුසල කර්ම අකුසල කර්ම කියනකොට ඒවා සේරම කියන්නේ කයෙන් කෙරෙනවා නම් නේද? කය මෙහෙवला යම් කිසි වැඩක් කරනවා නම් ඒක කාය සංඛාරයක් තමයි. එතකොට අපිට ඒව ගන්න බෑ මේ චෛත්‍යික අනුව එහෙම ගන්න බෑ ඒ පදේ නේද? එතකොට ගන්න වෙන්නේ එතකොට එතන කාය සංඛාර කියන එක ආස්වාස ප්‍රස්වාස කියලා ගත්තොත් ඒක රූපයට පනවපු රූප පටවියා තේජෝ වශයෙන් ගන්නකොට නේද? ඒක ගන්න පුළුවන් ඒ විදිහට. ඒ කියන්නේ ආස්වාස ප්‍රස්වාස කිව්වොත් පටවියා තේජෝ වායු හැටියට ගන්න පුළුවන්. පටවියා ඔව් එහෙමත් ගන්න ආස්වාස ප්‍රස්වාස කියන්නේ අපි රූප කොටසක් නේ ඇත්තටම නේද? ඔව්. එතකොට මේ එහෙම ගන්නත් පුළුවන්. එතකොට අනිත් ගත්තොත් අනිත් කාය සංඛාර ගත්තාම එතකොට කය මෙහෙवला කරන වෙනත් සංඛාර. දැන් ප්‍රාණඝාතය කියන එකත් කාය සංඛාරයක් හැටියට කරන්න පුළුවන්නේ. වචී සංඛාරයක් හැටියට කරන්න පුළුවන් කාට හරි අනදීමක් වශයෙන්. එතකොට අරක ගන්න වෙන්නේ චේතනාවි සංඛාර නේද? පුඤ්ඤාභි සංඛාර. පුඤ්ඤාභි සංඛාර, අපුඤ්ඤාභි සංඛාර, ආනිඤ්ඤාභි සංඛාර ඒවා ඔක්කොම චේතනාවනේ. එතකොට ඒ අදාළ සිත්වලේ දෙන චේතනාවින්ද ඒක ඇත්තටම සංස්කාර ස්කන්ධයටයි යන්නේ. ඉතින් ඒක පොඩ්ඩක් මතක තියාගන්න ඕනේ. හරි? අනිත් එක තමයි මහත්තයා අර සංකත අபிසංකත අபிසංකරණක ඒවත් සංකාර වචනේ තියෙනවා නේද? ඒවත් චෛතසික ඔව්. එතනදී දැන් ඒ ටික අපි පොඩ්ඩක් බැලුවොත් එහෙම සංකත සංකාර කියලා කියන්නේ ප්‍රත්‍යයෙන් හටගත්තා වූ කියන අර්ථයෙන් තමයි එතන සංකත සංකාර කියලා කියන්නේ. දැන් අපි කතා කරා වගේ. ප්‍රත්‍යයෙන් යමක් හටගත්තද ඒ සියල්ලම සංකත සංඛාරයි. ඊට අபிසංකත සංඛාර කියනකොට හැබැයි අතන ප්‍රත්‍යයෙන් හටගත්තා කියනකොට මේ රූප ධර්ම බාහිර රූප ධර්ම ඉරහඳ ගස් ගල් වගේ සේරමත් එක්ක තමයි සංකත සංඛාර කියලා කියන්නේ. ඒක ප්‍රත්‍යයෙන් සබ්බේ සංඛාරා. අන්න හරි. එතකොට අபிසංකත සංඛාර කියලා කියන්නේ කලින් කරන ලද කර්මයක විපාකයේ හැටියට යමක් ලැබෙනවා නම් ඒක තමයි අபிසංකත සංඛාර. එතකොට විපාක අවස්ථාව තමයි විපාක සිත් සහ චෛතසික තමයි එතකොට අபிසංකත සංඛාර කියලා කියන්නේ. ඊළඟට අபிසංකරණක සංඛාර කියලා කියන්නේ කුසල අකුසල සිත්වල යෙදෙන චේතනාව. තමයි අபிසංකරණක සංඛාර කියලා කියන්නේ. ඊළඟ ප්‍රයෝග අபிසංකාර කියලා කියන්නේ වීර්යයට. ප්‍රයෝග අபிසංකාර කියන්නේ අපි සමත විදර්ශනා වශයෙන් යම් කෙනෙක් සිත වඩනවා නම් එතනදී ඒ දරන වීර්යයට තමයි කියන්නේ අපි ප්‍රයෝග අபிසංකාර කියලා. එතකොට ඒක වීර්යයත් සංස්කාර ස්කන්ධයටම අයිති දෙයක්. ඉතින් මෙතන මම හිතනවා අපිට සරලව තේරුම් ගත්තොත් සිත් 89ත් ප්‍රත්‍යයෙන් හටගත්තේ. ඊට පස්සේ සංඥා වේදනා කියන ඒවාත් ප්‍රත්‍යයෙන් හටගත්තේ. රූප 28ත් ප්‍රත්‍යයෙන් හටගත්තේ. එහෙමනම් ඒ ටික තමයි මේ අවශේෂ සංඛාර කියලා කියන්නේ. සංස්කාර ස්කන්ධය කියලා කියන්නේ අර
චෛතසික සංඥා වේදනා හැර ඉතුරු චෛතසික 50 තමයි සංස්කාර ස්කන්ධය කියලා ගන්න. මම හිතනවා පැහැදිලියි කියලා. ඒතකොට ඔව් සංස්කාර කියන්නේ සමාවෙන්න. මහත්තයා එතන අර මේ කාය සංකාර, වචී සංකාර, චිත්ත සංකාර කියලා ගන්නකොට චිත්ත සංකාර සංඥා වේදනා දෙක සංඥා ස්කන්ධයට ඇතුල් වෙන්නේ නැහැ කියන එක ටිකක් මතක තියාගත්තොත් හොඳයි නේද? ඔව් සංඥා වේදනා ඒක තමයි ඒක මතු කරපු එක හොඳයි. සංඥා වේදනා කියන දෙකේ චිත්ත සංකාර කියන එක ඇත්තටම අවශේෂ සංකාර වලට තමයි යන්නේ. ඒක සංස්කාර ස්කන්ධයට ඇතුල් වෙන්නේ නැහැ. ඒක වෙනම ස්කන්ධයක්නේ. වේදනාව කියන්නේ වෙනම ස්කන්ධයක්. සංඥාව කියන්නේ වෙනම ස්කන්ධයක්. ඒකින්ද ඒ දෙක දැන් චිත්ත සංකාර කියවම අපි මූලික වශයෙන් කියන්නේ සංඥා වේදනා කියලානේ. හරි? හැබැයි ඔතන ප්‍රශ්නයක් තියෙනවා. මේ තව මේක අපි ගැඹුරට කල්පන යනකොට මේ සංඛාර යමකේ කියලා එකක් තියෙනවානේ. සංඛාර යමකයට යනකොට එතනදි දක්වනවා සංඥා වේදනා ඇතුළු අනෙකුත් ධර්ම කියලා කියනවා. සංඛාර කියලා. එතන පොඩ්ඩක් අපි එතනට ආපුවම පොඩ්ඩක් බලමු. දැනට අපි කියනවා සංඥා වේදනා දෙක මෙතන හරි සමා වෙන්න. සංඥා වේදනා හැර ඉතිරි සියල්ලම තමයි අපි එතනදී චිත්ත සංඛාර හැටියට කියන්නේ. එතකොට හරි ඔබතුමී කිව්වා හරි. එතකොට සංඥා වේදනා දෙක අයින් කරන කොහොමත් ඒවා වෙනම ස්කන්ධ නිසා ඉතිරි සියල්ලම යන්නේ සංස්කාර ස්කන්ධයට. පැටළුණාද? හරිද? බොහොම පැහැදිලි මහත්තයා බොහොම පිං. හොඳයි. එතකොට විඥානය අපි දන්නවනේ විඥානං කියලා හෙවොත් සිත් 89ම විඥානස්කන්ධය. හරි? ඒ විදිහට තමයි යන්නේ. ආමන්තා විඥානස්කන්ධේ විඥානද කියලා හෙවොත් ආමන්තා එසේය. හරි? ඔන්න දැන් මං ස්වභාවයෙන් ප්‍රශ්න කිරීම පටන් ගන්නවා. මෙතන මේ යන්නේ මේ දෙවෙනි එක කියන්නේ මොන යමකේද? කොතන මොන යමකේද? යමක ප්‍රකරණේ කන්ද යමකේ මොකද්ද මේ? පටිලෝමේ රූපස්කන්ධය අනුලෝම පුච්චා. තව මුලට වචනයක් එන්න ඕනේ. මොන ණය වාරේද මේ යන්නේ? මොන නිර්දේශනේ ප්‍රඥප්ති වාරයමයිනේ. නිර්දේශ වාරය. පද සෝදන වාරේ නේද? හරි. ඔව්, පද සෝදන වාරේ පච්චනීක ඔව් කියන්නේ පද සෝදන වාරේ පච්චනීක පද වාරේ ප්‍රත්‍යනීකේ අනුලෝම පුච්චා. පච්චනීක යමකේ අනුලෝම පුච්චාවනේ රූපස්කන්ධය. ඔව් හරි. එතකොට බලන්න න රූපක්ඛන්தோති. අපි රූපං කියලා කිව්වේ මොකද්ද? කාට හරි මතකද? රූපං කිව්වේ චෛතසික 29යි රූප 28යි පොඩ චෛතසික 29යි පොඩකින් න රූපං කියලා කිව්වේ නෑ න රූපෙන් නෙවෙයි රූපං කියලා කිව්වේ මොකෝයි කොටසද? රූපං කිව්වේ ඔක්කොටම. 89යි චෛතසික 52යි රූප 28යි. ආයි කියන්න බලන්න රූපං කියලා කිව්වේ මොකටද කියලා? සිත 89යි චෛතසික 52යි රූප 28යි. හොඳටම විශ්වාසද සිත 89ට කිව්වක්ද? නෑ ලෞකික සිත 81යි. චෛතසික 52යි. හැබැයි පිය රූපං සාත රූපං කියන කැලලක් දැම්ම නේද? ඒ කියන්නේ රූපං කියන්නේම පිය රූපං සාත රූපං තමයි. රූපං කියන්නේ ඕනේ. ඔව් දැන් බලන්න කුඩට ගිහිල්ලා මොකක්ද එතන කියන්නේ කියලා. සිත 81 සමාවෙන්න. පඩින්න. කොතනද අපි යන්නේ? අන්න හරි. ඊළඟ පිටුවේ බලන්න මෙතන පිය රූපං සාත රූපං රූපං. හරි. එතකොට අපි රූපං කියලා කොහේ හරි කියනවා නම් මෙන්න මේ ටික ගන්න ඕනේ. හරි. මොනවද පිය රූපං සාත රූපං කියලා කිව්වේ අපි? ලෞකික සිත් 81යි ඒ සිත් 81 කියන චෛතසික 52යි රූප 28. රූප 28යි. අන්න රූපං කිව්ව ගමන්ම අපි ඒක තමයි හිතන්න ඕනේ. ඒ තමයි මේ පිය රූපං සාත රූපං කිව්ව කොටස. හරිනේ? එතකොට දැන් බලන්න මෙතන අහන ප්‍රශ්නේ බලන්න. අපි කොතනද යන්නේ? නෑ දෙක නේද අපි යන්නේ? පොඩ්ඩයි. පද සෝදන වාරේනේ යන්නේ දෙක. පොඩ්ඩයි අනිත් එකට යන්න. න රූපක්ඛන්தோති කියන්නේ පච්චනීකේ අහන්නේ. එතකොට නකාරයෙන් අහන්නේ නේ. එතකොට න රූපං කියන්න කලින් අපි මේ රූපං කියන එක මොකක්ද කියලා දැනගන්න ඕනේ. රූප නොවන්නේ මොනවද කියලා හොයන්න කලින්. එතකොට රූපං කියලා කිව්වේ මොනවද? ආපහු පාරක් කියන්න බලන්න. සිත 81යි චෛතසික 52යි රූප 28යි. අන්න හරි. ලෞකික සිත් 81යි ඒ වගේ දෙන චෛතසික 52යි රූප 28යි.
හරි? එතකොට න රූපං කියන්නේ මොනවද? ඒ කියන්නේ පරමාර්ථ ධර්ම වලින් එතනට මේ රූපං කියන කොටසට අයිති නැති ඒවා නේද න රූපං වෙන්න ඕනේ. මොනවද? එතකොට වෙන්න ඕනේ න රූපං කියනකොට හ්ම්. රූපස්කන්ධයත් රූපයටයි කියනවා හැබැයි ඔව් නේද? ඔව් ඔව්. එච්චර දුර හිතන්න එපා. එච්චර දුර දැන් රූපං කියන ටික අපි කිව්වනේ ලෝකෝත්තර ඔව් කියන්නේ මේ සමාවෙන මේ මොනවද අපි කිව්වොත් එහෙම පරමාර්ථ ධර්ම වලින් ලෞකිකයි කියන කොටස රූපං කියලා ගියානේ. අයින ලෝකෝත්තර වෙන්න ඕනේ න ලෝකෝත්තර සිත් 8. වෙන මොනවද? හරි ඔක්කොම චෛතසික සම්පූර්ණ. 36. ලෝකෝත්තර සිත් 8යි චෛතසික 36යි තව නිර්වාණ. නිර්වාණ ධාතු. එතකොට ඒ ටික මොකද්ද වෙන්නේ? නරු න රූපං කියන කොටසට යනවා. හරි? එතකොට ඒ කොටස තමයි න රූපං කිව්වේ. හරි? ඒවා රූපස්කන්ධය නොවේද කියලා අහනවා. ඔය දැන් කිව්ව කොටස ලෝකෝත්තර සිත් 8යි ඒ සිත්වල යෙදෙන චෛතසික 36යි නිර්වාණ ධාතුවයි රූපස්කන්ධය නොවේද කියලා ඇහුවොත් දෙන උත්තරේ මොකද්ද? ඔව් කියන්න ඕනේ. ඒකයි වෙන්නේ. යන්න වෙනව නේද? එතකොට ආමන්තා කියන උත්තරේ ලැබෙනවා. හරි? ඊට පස්සේ යන පච්චනීකය අහනවා න රූපක්ඛන්தோ න රූපಂತಿ. රූපස්කන්ධය නොවන්නේ රූප නොවේද කියලා අහනවා. හරි? තේරුණාද? ඒක රූපස්කන්ධය නොවන්නේ රූප නොවේද? රූපස්කන්ධය නොවෙන්නේ මොනවද කියලා කියන්නේ? නොවෙන්නේ අර මේ පොඩ්ඩක් ඉන්නේ. ඔය උත්තරේ දෙන්න කලින් මම පොඩි දෙයක් පෙන්නන්නම්. ඊට පස්සේ හිතන්න ඒ ගැන. හරි? රූපං රූපක්ඛන්தோති කියලා අහ ප්‍රශ්නෙට දීපු උත්තරේ බලන්න. පිය රූපං සාත රූපං රූපං න රූපක්ඛන්தோ. පිය රූපං සාත රූපං රූපං න රූපක්ඛන්தோ. හරි? එතකොට පිය රූපං සාත රූපං කියන එක රූපස්කන්ධේ වෙනවද? නෑ. නෑ. අන්න ඒක ඔළුවේ පිටිපස්සේ තියාගෙන දැන් මේකට උත්තරයක් දෙන්න. න රූපක්ඛන්தோ න රූපಂತಿ. අපි මේක විසඳගමු. හරි? දැන් මෙතනදී විසර්ජනේ දෙන හැටි බලන්නකෝ. මෙතන අහන ප්‍රශ්නේ තමයි රූපස්කන්ධ නොවන්නේ රූපස්කන්ධය නොවන්නේ රූප නොවන්නේ දෙයක්. හරි? රූපස්කන්ධය නොවන්නේ රූප නොවේ දෙයක්. මෙතනදී කෙලින්ම කියන අරකට පළවෙනිට දීපු උත්තරේ පිය රූපං සාත රූපං න රූපක්ඛන්தோ. හරි? රූපං දැන් බලන්න රූපං කියන්නේ එතකොට ලොකු රවුමනේ. ඒක ඇතුලේ තමයි තියෙන්නේ ලෞකික සිත් 81යි චෛතසික 50 ඒ වගේ චෛතසික 51යි රූප 28යි. හරි? ඔය තුන කඩන්න බෑ. ඔය තුන රූපං කියනකොට ඒ තුන එකටමයි ගන්න. හැබැයි රූපස්කන්ධය කියනකොට ඒක ඇතුළට බහැලා අරක උගුල්ලලා තමයි ගන්නෙ. ඒක මතක තියාගන්න ඕනේ. රූපං කියනකොට ඒ ලෞකික සිත් 81යි චෛතසික 52යි එහා යෙදෙන රූප 28යි කියනකොට ඒක එක ගොඩේමයි තියෙන රූපං කියන අවස්ථාවේදී. හැබැයි රූපක්ඛන්தோ කියනකොට ඒකේ ඇතුලේ තිබිච්ච ඒ රූපස්කන්ධය වෙනම ගලවලා තමයි අපි රූපස්කන්ධය හැටියට ගන්නෙ. එතකොට දැන් බලන්න ඒකයි මෙතන කිව්වේ මේ මුලින් කිව්වේ මේ පිය රූපං සාත රූපං න රූපක්ඛන්தோ කියලා කිව්වේ අන්න ඒක නිසා. ඒක ඒ තුනම එකතු වුණාම ඒක රූපස්කන්ධය වෙන්නේ නැහැ. හැබැයි රූපස්කන්ධය කියන එක රූපත් වෙනවා. මොකද රූපං කියන එක ඇතුළේ තිබිච්ච ඉඳ එක රූපත් වෙනවා. රූපස්කන්ධයත් වෙනවා. හරි? දැන් මෙතන බලන්න දෙන උත්තරේ පිය රූපං අපිට අහන ප්‍රශ්නේ තමයි රූපස්කන්ධය නොවන්නේ රූප නොවේද? හරි? එතකොට මෙතන කියනවා පිය රූපං සාත රූපං න රූපක්ඛන්தோ. ඒක අර මුලින් දීපු උත්තරේනේ. හැබැයි ඒක රූපං. පිය රූපං සාත රූපං රූපස්කන්ධය නෙවෙයි. ඒක රූප. දැන් මෙතන අහන්නේ මේ රූපද කියලානේ අහන්නේ. න රූපක්ඛන්தோ රූපන්ති කියලානේ අහන්නේ. එතකොට දැන් මෙතනදී මෙන්න මේ එතකොට මේ න රූපක්ඛන්தோ න රූපං කියන එකේ සන්නිට්ඨානය මොකක්ද? න රූප අන්න හරි. න රූපක්ඛන්தோ. අභිධේය අර්ථනේ මම හෙවේ මොකද්ද සන්නිට්ඨානය? න රූපක්ඛන්ද. න රූපක්ඛන්தோ. බොහොම හොඳයි. එතකොට මෙන්න මෙතනදී මේ න රූපක්ඛන්தோ කියන්නේ මොකද්ද කියලා මේ සන්නිට්ඨානය හොයා ගන්නවා මෙතනදී. හරි?
සන්නිට්ඨානේ තියෙන කරුණක් තමයි මෙතන හොයන්නේ. පිය රූපං සාත රූපං න රූපක්ඛන්‍ද. දැන් මේක මේ අභිධේය අර්ථමේ හොයන්නේ. හරි? න රූපක්ඛන්‍දෝ කියනකොට පිය රූපං සාත රූපං න රූපක්ඛන්‍දෝ රූපං. හරි? ඊළඟට කියනවා රූපංච රූපක්ඛන්දංච තපෙත්වා අවශේෂං. එතකොට රූපං කියන එකයි රූපක්ඛන්ද කියන එකයි තබා කියනකොට අපි මොනවද ඉතිරි වෙන්නේ මොනවද? රූපක්ඛන්ද තපෙත්වා කියවම ඉතුරු වෙන්නේ මොනවද? ඉතුරු වෙන්නේ ලෝකෝත්තර සිතුයි චෛතසිකයි නිවන. හරි. ලෝකෝත්තර සිත් 8යි ඒ චෛතසික 36යි නිර්වාණය. ඒක තමයි මේ අවශේෂය කියලා කියන්නේ. ඒක නචේව රූපං නච රූපක්ඛන්ද. ඒක රූපයක් නොවේ රූපස්කන්ධයක් නොවේ කියලා කියනවා. ඔන්න ওই විදිහට තමයි මේකේ උත්තරේ ලැබෙන්නේ. ඒක 아무තු විදිහට උත්තරේ ගලපලා තියෙන්නේ මුලින්ම න රූපක්ඛන්தோ කියන එක පැහැදිලි කරා. පිය රූපං සාත රූපං කියන ටික රූපස්කන්ධය නෙවෙයි කියලා මුලින්ම කිව්වා. ඊට පස්සේ ඒක රූපං කියලා කිව්වනේ. ඊට පස්සේ ඒ රූපයත් රූපස්කන්ධයත් තබා අවශේෂය න චේව රූපං නච රූපක්ඛන්‍දෝ කියලා කියනවා. හරි. එතකොට දැන් මේකේ ගැටලු තියෙනවද මේ පිළිතුරේ තේරෙන්නේ නැති තැනක් තියෙනවද? උදාන්ත මහත්මයාට ඒක පොඩ්ඩක් අර අනුලෝම පුච්ඡාව සම්නිට්ඨානය ඒ සංසේ චුට්ට පොඩ්ඩක් ඒකේ වෙන් කරලා කියලා දෙන්නේ එකක් ඔය ඒ දෙවෙනි එකේ කොහොමද කියලා? දැන් ඇත්තටම මෙතන අහන්නේ මේ න රූපක්ඛන්‍දෝ න රූපන්ති කියලානේ අහන්නේ. මුලින් ඉඳන් බැලුවොත් න රූපං මෙතන ඉඳන්මද? ඔව්. හරි. න රූපං න රූපක්ඛන්‍දෝ. හරි? රූප නොවන්නේ රූපක්ඛන්‍ද නොවේද කියලා අහනවා. ඒතර ඒක අනුලෝම පුච්ඡාව. ඒක අනුලෝම පුච්ඡාව. ඔව්. හරි? ඒතර ඒකේ සංසය සම්නිට්ඨානය කියලා එකක් නැද්ද ඒක එතකොට? සම්නිට්ඨානය තමයි න රූපං කියන එක. ආහා. හරි? න රූපං කියන එක සම්නිට්ඨානය. ඒකනේ අපි හොයාගත්ත සම්නිට්ඨානයට මොනවද අයිති උනේ? ඔව්. අර ලෝකෝත්තර සිත් ටිකයි චෛතසිකයි නිර්වාණයයි. දැන් බලන්න ලෝකෝත්තර සිත් 8යි චෛතසික 36යි නිර්වාණය තමයි අපිට න රූපං කියලා හම්බුනේ නේ. ඒක තමයි සම්නිට්ඨානය. සම්නිට්ඨානය. දැන් බලන්න අපි සංසය තෝරන්න ඕනේ සම්නිට්ඨානයෙන් නේද? ඔව්. සම්නිට්ඨානය සංසයට ගැලපෙනවද නැද්ද කියන කනුවනේ අපි උත්තර දෙන්නේ. දැන් බලන්න සම්නිට්ඨානයේ තිබුණේ ලෝකෝත්තර ධර්ම ටික විතරයි. න රූපක්ඛන්‍දෝති කියනකොට බලන්න න රූපක්ඛන්‍දෝති කියනකොට ඒක රූපස්කන්ධයට අයිති වෙනවද? ඒ ධර්ම ටික? නෑ. නෑ. ඒක රූපස්කන්ධයට අයිති වෙන්නේ නෑ. එහෙමනම් එතකොට මෙතන මේ රූපක්ඛන්‍දෝ කියන එකට දෙන අවිදේය අර්ථ තමයි එතකොට රූප 28. නේද? මේකේ අවිදේය අර්ථයෙන් රූප 28 නේ රූපක්ඛන්‍දෝති කිව්වම. හරි? ඒකයි මේකයි ගැලපෙන්නේ නැහැ. ඒක ගන්නේ දැන් අර අනුලෝමිකේ ආපු සම්නිට්ඨානයෙන් නෙවෙයිද එතන සංසය ගන්නෙ. අපිට දැන් මෙතන පොඩක් කියන මෙතන සංසයට එන්නේ ඇත්තටම න රූපක්ඛන්‍දෝති කියලා. ඒතර අරකමයි එන්නේ. ඒකට මේ ටිකමයි එන්නේ. න රූපක්ඛන්‍ද. ඔව් ඒකමයි එන්නේ. න කියපු ඒ ටිකමයි එන්නේ. ඒ ටිකමයි එන්නේ. ඒක ලෝකෝත්තර සිත් 8යි චෛතසික 36 නිර්වාණයමයි එතෙන්ටත් එන්නේ. සංසත් එන්නේ. ඔව්. මොකද රූපං කිව්ව ටිකත් න රූපක්ඛන්‍දෝති කියලා එනවා. හරි? හැබැයි මේ අර ලෝකෝත්තර ධර්ම ටිකත් න රූපක්ඛන්‍දෝති කියලා එනවා. හරි? එතකොට දැන් සංසයත් එක ගලපනකොට මේ ලෝකෝත්තර ධර්ම ටිකට මෙතන තියෙන ඒ කොටස ගැලපෙනවානේ. සම්නිට්ඨානයට ගැලපෙනවා සංසය ගැලපෙනවා. හැබැයි සම්නිට්ඨානයේ තියෙනවා දැන් න රූපං කිව්වහම ලෝකෝත්තර ධර්ම විතරයි අපි ගන්නෙ නේ. න රූපක්ඛන්‍දෝති කිව්වහම මොනවද ගන්නෙ? රූපං කියන එකත් න රූපක්ඛන්‍දෝ නේ. ඔව්. ඒ වගේම ලෝකෝත්තර ධර්ම ටිකත් න රූපක්ඛන්‍දෝ. හරි? එතකොට එතනින් මේ අපි ගලන්නේ සම්නිට්ඨානයේනේ ගලපන්නේ. ඔව්. එතකොට සම්නිට්ඨානයේ තියෙන පදයට මේ න රූපක්ඛන්‍දෝති කියන එක ගැලපෙනවා. ඔව්. හරි. හැබැයි මේ න රූපක්ඛන්‍දෝති කියන එකේ තව කොටසක් තියෙනවා. ඒක නෙවෙයි දැන් මෙතන මූලිකවම බලන්නේ මේකේ මේ සම්නිට්ඨානයේ තියෙන ටික සංසයට ගැලපෙනවද කියලා බලන්න. ඒක ගැලපෙනවනේ. ඔව්. ඒකින්ද අපි ආමන්තා කියලා කියනවා. හරි?
ඔව් දැන් ඒ අනුලෝම පුච්චාවයි ඒ විසර්ජනාවයි ඉවරයි. විසර්ජන. ආමන්තා කිව්වම විසර්ජනාව කියන්නේ විසර්ජනය කියන්නේ ආමන්තා කියන එක විතරයි. ඔව් දැන් පටිලෝම පුච්චාවනේ. දැන් පටිලෝම පුච්චාව. චුට්ටක් ඉන්න මට තප්පරයක් දෙනවා. දැන් එතකොට අපිට නරූපක් කන්දෝති කියන එකේ ආමන්තා කියන එක ආපු විදිහ මේ අපිට තේරෙනවා නේද? අපි පොඩ්ඩක් බලමුද ඔක අපි කොහොමද අපිට විස්තර කරලා දීලා තින්නේ. හැබැයි විස්තරයක් නෑ නේද? නරූපක් කන්දෝතිනේ. එතකොට මෙතන ආමන්තකේ බලමු අපි මේකේ මේ තියනවද කියලා අපි එහෙම විසඳගමු අපි එතකොට නරූපක් කන්දෝති කියන එක ඒක පැහැදිලිද හැමෝටම? දැන් මම ප්‍රශ්නයක් අහනවා. නරූපං කියන එකේ අභිධේයාර්ථ මොනවද? ලෝකෝත්තර සිත් 8යි. චෛතසික 36යි නිර්වාණයයි. හරි. නරූපක් කන්දෝති කියන එකේ අභිධේයාර්ථ මොනවද? ඒකමයි. ඒ කියන්නේ ලෝකෝත්තර සිතයි චෛතසික 36යි නිර්වාණය කියන තුනමයි එන්නේ. එනවා ඊට අමතරව තව දෙයක් එනවා. ඊට අමතරව ආවට ඊට අමතර වෙන්නේ මම අහන්නේ සම්පූර්ණයෙන්ම මේ ධර්ම අපි දැන් කතා කරපු දැන් මේකෙදි පදසෝදන වාරයේ කතා කරපු දේවල් වලින් නරූපක් කන්දෝ කිව්වම මොනවද ගන්න කියලා මම අහනවා. නරූපක් කන්දෝ කිව්වහම එන්න ඕනේ සිත් 89යි චෛතසික 52යි. එහෙම නෙවෙයි ගන්න. එහෙමනම් ආපහු පාරක් හිතා ගන්න වෙනවා. හරි? නෑ පොඩ්ඩක් ඉන්න හිතනකන් ජයන්ත මහත්තයා දැන් අපෙන් අහන්නේ නරූපක් කන්දෝ ඒ කියන්නේ රූපක් කන්දේ නොවන දේවල්නේ අහන්නේ. අන්න හරි. රූපස්කන්ධය නොවන්නේ මොනවද? අපි දැනට ඉගෙන ගත්ත දේවල්. රූපස්කන්ධය නොවන්නේ ලෞකික සිත් 81යි චෛතසික 52යි තමයි නොවන්නේ. ලෞකික විතරක් අපි නෙමෙයි කියන්නේ නැහැ මෙතනදී මේ. එහෙම කියන්නේ නැහැ මේ කන්ද මේකෙදි. එහෙනම් සාත් රූප විය රූප. සාත රූපං ඒ කියන්නේ රූපං කියන ටික නේ. පිය රූපං සාත රූපං කියන ඒ රූපං කියන ටිකත් රූපස්කන්ධේ නෙවෙයි නේ. එහෙමයි කියන්න ඕනේ. ඒකත් හරි. එතකොට ඒකත් කියන්න ඕනේ. ඒකත් කියලා අපි කියන්න ඕනේ ලෝකෝත්තර සිත් 8යි චෛතසික 36යි නිර්වාණයත් නරූපක් කන්දෝති කියලා. හරි? ඒක මෙතෙන්ට දැම්මොත් අර මේ සම්නිට්ඨානිය ආපු එකට ඒක දැම්මේ නැහැනේ. එතකොට දැන් අපි හැම වෙලාවෙම සංසය ගලපලා බලන්නේ සම්නිට්ඨානයේ තියෙන ධර්මات එක්ක. ඒක තමයි. ඒකට ගැලපෙනවාද කියලා බලන්න. එතකොට සම්නිට්ඨානයේ තියෙන ධර්මයට සංසයේ තියෙන ධර්මයට ගැලපෙනවානේ. සංසයේ තියෙන කියන්නේ ඒක ගැලපෙනවනේ මේකට. නරූපං කියවම ගැලපෙනවා. හැබැයි නරූපං කියන එකට අපි දැම්මේ නෑනේ පිය රූපං සාත රූපං කියන එක අයිති වෙනවා කියලා අපි දැම්මේ මේ ලෝකෝත්තර සිතට චෛතසික නරූපං කියන එකට අයිති වෙන්නේ නෑනේ ඒක. ඒක රූපංනේ. පිය රූපං මේ මට තේරෙන විදිහට මේ ජයන්ත මහත්තයා කියන්නේ නරූපක් කන්දෝ කියන ටිකට ඔක්කොම අයිති වෙනවා. ඒ ගොඩ ඇතුලේ නරූපං කියන ටිකක් තියෙන නිසා අන්න සංසයට ගැලපෙනවා කියලා සම්නිට්ඨානයේ තියෙන නරූපං කියන ටික විතරයි. නමුත් සංසයට එනවනේ අනිත් ටිකත් ඒ තුල අරකට තියනවා කියලා එක ඔය කියන්නේ. ඒක මෙහෙමයි අපි ගන්නේ සම්නිට්ඨානයේ තියෙන ස්ථිර කොටසක් තියෙනවනේ. ඒ තමයි නරූපං කියන ටික නේ. ඒ කියන්නේ ලෝකෝත්තර ධර්ම ටික තමයි එතනට එන්නේ නේ. නරූපං කිව්වම. ඒකෙන් තමයි අහන්නේ ඒ ටික ගත්තාම ඒ ටික නරූපක්ඛන්දද කියලානේ අහන්නේ. හරි? ඒක අනිවාර්යයෙන්ම නරූපක්ඛන්ද තමයි නේද? හරි. ඒක ආමන්තා කියලා හැදෙනවා. නමුත් අපි මේ තවදුරටත් අපේ නුවණ මෙහෙवला අපි ඇහුවොත් එහෙම මොනවද නරූපක්ඛන්දෝති කියන්නේ? ඒ ටික විතරද නරූපක්ඛන්දෝති කියන ප්‍රශ්නේ ඇහුවාම කියන්න ඕනේ ඒ ටික විතරක් නෙවෙයි නරූපක්ඛන්දෝති කියන්නේ. දැන් බලන්න ඒකනේ මෙතන දෙන උත්තරේ බලන්න. ඒ පිය රූපං සාත රූපං කියන ටික අයින් කරේ නෑනේ. බලන්නකෝ ඒ ටික මේක ඇතුළත් කරානේ මේ උත්තරේට. එතෙන්දි ගත්තා පිය රූපං සාත රූපං නරූපක්ඛන්ද. හරි? පිය රූපං සාත රූපං කියන ටික නරූපක්ඛන්ද. ඒක රූපං. හරි? ඒක කිව්වා මෙතනදි. හරි ඒක අයින් කරේ නෑ. දැන් මෙතන තියෙන රූපං රූපක්ඛන්දෝති කියලා කිව්වට මේ sorry මෙතනදී නරූපක්ඛන්දෝ නරූපං කියලා නැහනේ නරූපක්ඛන්දෝ නරූපං කියලා නැහනේ. එතකොට මෙතනදී කියනවා නරූපක්ඛන්දෝ කියන එකට අයිති වෙනවනේ මේ පිය රූපං සාත රූපං කියන ටික. එතකොට ඒක ගැන කියනවා ඒක නරූපක්ඛන්දෝ රූපං.
හරි? ඊට පස්සේ කියනවා රූපංච රූපකන්දංච ඨපෙත්වා රූපයත් රූපස්කන්ධයත් හැර අවශේෂය නචේව රූප රූපත් නොවේ රූපස්කන්ධයත් නොවේ කියලා කියනවා. මේක අපෙන් අහන ප්‍රශ්නය තමයි න රූපක්ඛන්தோ න රූපන්ති කියලා. දැන් රූපද කියලා තමයි උත්තරේ අන්තිමට අහන්නේ. ප්‍රශ්නේ අහන්නේ රූපද කියලා. මෙතනදී රූප කියන එකේ කොටස් දෙකකට බෙදනවා. හරි? බලන්න sorry න රූපං කියන එක. න රූපං කියන එකට නොගැලපෙන කොටස මොකද්ද? උත්තරේ න රූපං කියන එකේ ප්‍රතිවිරුද්ධ උත්තරේ මොකද්ද? න රූපං කියන එකේ ප්‍රතිවිරුද්ධ උත්තරේ මොකද්ද? රූපං. රූපං. හරි? එතකොට මෙන්න මේ සංසයට නොගැලපෙන ටික ඉස්සලා කියනවා. ඒ මොනවද? මේ න රූපං කියන එක නොගැලපෙන්නේ මෙන්න මේ ටික. පිය රූපං සාත රූපං. න රූපක්ඛන්தோ රූපං. මෙතන නැත්නම් මේක මේ වාක්‍ය කියන්නේ හේතුව මං කියන්නම්. මේ ප්‍රශ්න යමකවල ප්‍රශ්න අහනකොට බොහෝ වෙලාවට සන්නිට්ඨානේ යම් කොටසක් තියෙනවා නම් සංසයට නොගැලපෙන ඒක ඉස්සලා කියනවා. මෙන්න මේ කොටස ගැලපෙන්නේ නැහැයි කියලා. ඊට පස්සේ සංසයට ගැලපෙන කොටස කියනවා. හරි? අන්න ඒ ක්‍රමය තමයි මෙතන යොදාගෙන තියෙන්නේ. දැන් බලන්න මෙතන අහන්නේ න රූපංනේ කියලා නැහනේ. න රූපන්ති කියන්නේ රූප නොවේද කියලා නැහන්නේ. එහෙමනම් එහෙම ප්‍රශ්නේ අහනකොට මෙතන මේ සන්නිට්ඨානේ න රූපක්ඛන්தோ කියන ටිකේ තියෙනවා නම් යම් කිසි කොටසක් මේ සංසයට නොගැලපෙන. දැන් මෙතනදී සංසයට නොගැලපෙනවා කියලා කියන්නේ රූපං කියන එකනේ. සංසේන රූපං සංසයට නොගැලපෙනවා කියන්නේ රූපං. හරි? අන්න ඒක ඉස්සලා කියන. ඒ තමයි මේ න රූපක්ඛන්தோ කියන එක ගත්තාම න රූපක්ඛන්தோ කියනකොට අපි දන්නවා සාත් පිය රූපං සාත රූපං න රූපක්ඛන්தோ නේ. එතකොට මෙන්න මේ කොටස මේ සන්නිට්ඨානේ කොටසක් ගැන කියන්නේ. පිය රූපං සාත රූපං. ඒ කොටස න රූපක්ඛන්தோ. එතකොට මේ සන්නිට්ඨානෙට ගැලපෙන කොටසක් මේ අරන් තියෙන්නේ. හරි? මේ සන්නිට්ඨානෙට ගැලපෙන කොටසක් නේද අරන් තියෙන්නේ. ඒක පැහැදිලිද? ඔය ජයන්ත මහත්තයා එතකොට ඒකද සංසයට එන්නේ? නෑ ජයන්ත මහත්තයා දැන් පිය රූපං සාත රූපං කියලා අපි ගත්තේ රූප 28යි ලෞකික සිත් 81යි චෛතසික 52යි නේ. ඔව්. ඔව්. එතකොට ඒක රූපස්කන්ධය නෙමෙයි ඒක ඇතුලේ තියෙන රූප 28 තමයි රූපස්කන්ධය. ඒ දුරට හිතන්න එපා. මං කිව්වේ රූප පිය රූපං සාත රූපං කියන්නේ රූපස්කන්ධය නෙවෙයි. නෑ රූපස්කන්ධය නෙමෙයි ඒක රූපං. ඒක රූපං. අන්න ඒක බලන්න මෙතනදී දැන් පිය රූපං සාත රූපං කියන්නේ මේ සන්නිට්ඨානය නේද මේ කියන්නේ? ඒ කියන්නේ දැන් ජයන්ත මහත්තයා කියන්නේ න රූපං ඛණ්ඩව කියන එකට පිළිතුර තමයි මේ ඒ කොටස තමයි මෙතන දිගහැරලා පෙන්නලා තියෙන්නේ. මේ පිය රූපං සාත රූපං න රූපක්ඛන්தோ කියලා. අන්න හරි. එතකොට දැන් මෙතන හැම නිතරම බලන්න ඕනේ අපි ඉස්සෙල්ලාම බලන්න ඕනේ සන්නිට්ඨානේ මොනවද එන ධර්මතා කියලා. හරි? දැන් බැලුවහම මේ න රූපක්ඛන්தோ කියන ඒවා අපි බැලුවොත් එහෙම මොනවද එන්නේ න රූපක්ඛන්தோ කියනකොට? න රූපක්ඛන්தோ කියනකොට එනවා රූපස්කන්ධය කියනකොට එන්නේ මේ රූප 28 නම් ඒ න රූපක්ඛන්தோ කියනකොට ඒ 28 එන්නේ නැහැ. එහෙමයි මට හිතෙන්නේ. නෑ ඊට වඩා එහා ගිහිල්ලා මේක හිතන්න වෙනවා. හරි? ඒකත් මෙතන තියෙනවා. මෙතන තියෙනවා ඒක. මේකත් තියෙනවා. හරි? පොඩ්ඩක් අපි දැන් මෙතන බැලුවොත් මේක ටිකක් කල්පනාවෙන් බලා ගන්න ඕනේ දෙයක් නැත්නම් මේ ස්ට්‍රක්චර් එක ඔලුවට දා ගන්න ඕනේ. යමකේ ප්‍රශ්න අහනකොට උත්තර දෙනකොට අපි දන්නවනේ සන්නිට්ඨානයක් තියෙනවා සංසයක් තියෙනවා. දැන් මෙතන සන්නිට්ඨානය තමයි න රූපක්ඛන්தோ. සංසය තමයි න රූපං කියන එක තමයි න රූපන්ති කියලා කියන්නේ රූපස්කන්ධ නොවන්නේ රූපය නොවේද කියලා අහන්නේ. එතකොට රූපය නොවේ කියන එක තමයි රූපං න රූපං කියන එක තමයි සංසය. න රූපක්ඛන්தோ කියන්නේ සන්නිට්ඨානය. අපි හැම වෙලාවෙම සන්නිට්ඨානයට අදාළව තමයි සංසය ගැලපෙනවද නැද්ද කියලා බලලා ඒ උත්තරේ දෙන්නේ. හරි? යම් කිසි විදියකින් සන්නිට්ඨානය තිබුණොත් සන්නිට්ඨානයේ ධර්මතා තිබුණොත් සංසයට
ගැලපෙන කොටසකුත් ගැලපෙන්නේ නැති කොටසකුත් තිබුණොත් ආයි මං කියන්නම් සන්නිට්ඨානේ තිබුණොත් සංසයට ගැලපෙන කොටසකුත් නොගැලපෙන කොටසකුත් තිබුණොත් සාමාන්‍යයෙන් අපි නොගැලපෙන කොටස ඉස්සලා කියනවා. ඊට පස්සේ ගැලපෙන කොටස කියනවා. හරි? ඒක තේරුණාද? ඒක පැහැදිලිද? ඔව් ඒක තේරුණා. ඒ කියන්නේ නොගැලපෙන එක ඉස්සෙල්ලා කියලා. ඔව්. ඒ කියන්නේ ගැලපෙන්නේ නැති එක්කුයි ගැලපෙන එක්කුයි දෙකක්ම සන්නිට්ඨානේ අභිදේයාර්ථ වෙනවා නම් ඒ දෙකෙන් නොගැලපෙන එක ඉස්සෙල්ලා ලියලා ඔව්. පස්සේ ගැලපෙන එක ලියන්න. පස්සේ ගැලපෙන එක ලියනවා. අන්න හරි. ඔන්න ඕක හොඳට හිතේ තියන්න. මට දැන් ශ්‍රීමති මහත්මිය කටහඬමුත් ඒක අහන්න ඕන. ඒක හරි මහත්තයා. මෙතන කියන්නේ පිය රූපං සාත රූපං න රූපක්ඛන්தோ නමුත් රූපක්. ඒකට වඩා අරක කියන්න මට. මොකක්ද අපි දැන් සන්නිට්ඨානයයි සංසයයි කොහොමද ගැලපෙන නොගැලපෙන කතාව කියන්න බලන්න. කොහොමද අපි උත්තර දෙන්නේ කියලා. මේ ධර්ම වලට මුකුත් දාන්න නැතුව මං තියරි පාර්ට් එක අහන්න. ඔව් එතකොට න රූපං න රූපක්ඛන්தோ නෑ මේව ගන්න එපා. මේ වචන මුකුත් ගන්න එපා. මට ඕනේ සන්නිට්ඨානය සංසය කියන වචන දෙක පාවිච්චි කරලා උත්තර දෙන විදිහ කියන්න. යමක වලට උත්තර දෙනකොට සන්නිට්ඨානයයි සංසයයි යමක ඒ කියන්නේ සන්නිට්ඨානෙන් කොටසක් හරි සන්නිට්ඨානේ තියෙන ධර්ම ඔක්කොම හරි තමයි සංසයෙන් අහන්නේ. එතකොට එතන ඒ දෙකේ යම් කිසි දෙයක් තියෙනවා නම් එතෙන්ට අදාළ නැති කොටස තමයි කොතනට අදාළ නැති. ඒ කියන්නේ ආමන්තා කියන්න බැරුව නෑ එතනට යන්න ආමන්තා කියන එක නෙමෙයි මං අහන්නේ කොහොමද අර ලක්ෂ්මී මහත්මිය කියපු එක ඔබතුමියගේ කටහඬෙන් මට අහන්න ඕනකම තියෙනවා. ඒ කියන්නේ සංසයට ගැලපෙන්නේ නැති ටික විසර්ජනයේ පළවෙනියෙන් ලියනවා. හරි. ඊළඟට ගැලපෙන කොටස දෙවෙනියට ලියනවා. හරි. සන්නිට්ඨානේ තියෙනවා නම් සංසයට ගැලපෙන කොටසකුයි නොගැලපෙන කොටසකුයි ඒ සන්නිට්ඨානේ තියෙන සංසයට නොගැලපෙන කොටස ඉස්සලා ලියනවා. සංසයට ගැලපෙන කොටස පස්සේ ලියනවා. හරිනේ? එතකොට දැන් මෙතන කරන්නේ ඒකමයි. දැන් බලන්න මෙතන අහන ප්‍රශ්නේ තමයි න රූපක්ඛන්தோ න රූපಂತಿ. හරි? එතකොට සන්නිට්ඨානය තමයි න රූපක්ඛන්தோ. හරි? න රූපක්ඛන්தோ කියනකොට මොනවද තියෙන සන්නිට්ඨානෙට එන ධර්ම කියලා අපි බලන්න වෙනවා. එතකොට බලන්න වෙනවා මේ න රූපං කියන එකට එන ධර්මතා මොනවද කියලා බලන්න. කියන්නේ ඒ එතන කිව්වර න රූපක්ඛන්தோ කියලා තියෙන තැන තියෙන ධර්මතා මොකක්ද සන්නිට්ඨානෙට ගැලපෙන්නේ මොකක්ද සන්නිට්ඨානෙට නොගැලපෙන්නේ කියලා බලනවා. සියල්ලම ගැලපෙනවා නම් ආමන්තා කියලා එනවා. ඒ කියන්නේ සංසයෙන් අහන දෙයට සන්නිට්ඨානේ තියෙන දේවල් එකපාරම ගැලපෙනවා නම් සියල්ලම ගැලපෙනවා නම් ආමන්තා කියලා එනවා. නමුත් ඒ සන්නිට්ඨානේ යමක් ඉතුරු වුණා නම් මේ සංසයට ගැලපෙන්නේ නැති ඒක ආමන්තා කියලා අපිට කියන්න බැරි නේද? ඒක අපි කලින් කියනවා. දැන් මෙතනදී න රූපක්ඛන්தோ න රූපං කියනකොට න රූපක්ඛන්தோ කියන එක බලන්න අපිට එතකොට මොකක්ද දෙන්නේ? න රූපක්ඛන්தோ කියලා කියන්නේ අපි දන්නවා පිය රූපං සාත රූපං රූපං න රූපක්ඛන්தோ. හරි? රූපස්කන්ධ නොවේ. ඒක රූපං කියලා කියන්නේ ඒකට. පිය රූප සාත රූප වලට තමයි රූප කියලා කියන්නේ. ඒක රූපස්කන්ධය නෙවෙයි. එහෙමනම් මෙතන බලන්න මේ සන්නිට්ඨානේ එක අභිදේයාර්ථයක්. එහෙම නැත්නම් එක අර්ථයක් අපිට එනවා මේ පිය රූපං සාත රූපං කියන රූපං කියන කොටස එක අභිදේයාර්ථයක් හැටියට එනවා. ඊළඟට තව කොටසක් එනවා ලෝකෝත්තර කියන්නේ මේ අපි ඒ රූපය කියන එකත් ඒ කියන්නේ රූපස්කන්ධයත් රූපං කියලා ගත්ත අර තුනම එකට ගත්ත කොටසත් අතහැරියට පස්සේ අපිට ලැබෙන්නේ මොකද්ද? අපිට ලැබෙන්නේ ලෝකෝත්තර ධර්ම ටිකනේ. රූපස්කන්ධය කියන එක තියෙන රූපං කියන එක ඇතුලේ රූපං කියලා කිව්වේ ඒ ලෞකික සිත් 89යි චෛතසික 52යි රූප 28යි කියන කොටසටයි කිව්වේ රූපං කියලා. එතකොට ඒ රූපං කියන කොටසත් ඇරලා රූපස්කන්ධය කියන කොටසත් ඇරියම අවශේෂය කියලා කියන්නේ ආපහු පාරක් අර ලෝකෝත්තර ධර්ම ටික. ඒවා රූපං වෙනවද? ඒක ගැලපෙනවනේ. ඒක සංසයට ගැලපෙන කොටස. දැන් මෙතන මේ පිය රූපං සාත රූපං කියලා කියන්නේ මේ න රූපං කියන එකට නොගැලපෙන කොටස.
ඒක රූපං. පිය රූපං සාත රූපං රූපං. මේ එතකොට ඒ රූපං කියන එකත් රූපස්කන්ධයත් අතහැරියා කියනකොට අපිට හම්බෙන්නේ අර ලෝකෝත්තර ධර්ම ටික. ඒ ටික රූපස්කන්ධත් නෙවෙයි රූපයත් නෙවෙයි. මෙතන මේ නරූපන්ති කියලා යහන්නේ. එතකොට නරූපං කියන එකට ගැලපෙනවා මේක. නේ? මෙතන නරූපං කියන එකට ඒ ටික ගැලපෙනවා. එතකොට ගැලපෙන ටික පස්සේ කිව්වා. හැබැයි මේකේ වචන කියලා තියෙන විදිහ අපිට පොඩ්ඩක් තේරුම් ගන්න වෙනවා. මෙහෙම කිව්වට දැන් මේකේ අර්ථය අපිට තේරුම් ගන්න එකයි අපි කරන්න ඕනේ. ටිකක් තේරුම් ගන්න අමාරු ඇති. හැබැයි තේරුම් ගන්න උත්සාහ කරන්න. එතකොට ඔතන නරූපස්කන්ධෝ කියනකොට රූපං සාත රූපං ඒ කියන්නේ සිත 89ම ගන්නවානේ. සිත 89යි චෛතසික 52යි. නෑ. ප්‍රිය රූප සාත රූප. පිය රූප සාත රූප ටික ගන්න. එතකොට දැන් ලෝකෝත්තර ඒ වෙනවා කිව්වේ? නෑ ලෝකෝත්තර ටික ගැලපෙනව නේද මේ නරූපං කියන එකට. හරිද? ඒක පස්සේ කියන්නේ. දැන් මේ අවශේෂා කියලා කියවනේ කොටසක්. ඔව්. හරි. දැන් ඔන්න පොඩි වැඩක් තියනවා කරන්න හැමෝටම. පෑනකුයි කොලේකුයි ගන්න. හරි මේවා බොහොම ගැඹුරට කතා කරගෙන යන්න ඕනේ නැත්නම් හරියන්නේ නැහැ. දැන් කියන්න මුලින්ම ලියන්න හරි රූපං කියන එකට සමාන වචනයක් ඒක ඉස්සරහින් ලියන්න. රූපං කියන එකේ අදහස එන වචන මොනවා හරි තියෙනවා නම් ඒක ඉස්සරහින් ලියන්න. හරි? රූපං සමානයි කුමකටද කියලා වචන වලින් ලියන්න. සිත ලියන්නද? ඔව් ලියන්න කියලා කිව්වේ. කියන්න එපා. අනිත් අය අහගෙන ඉඳලා ඒව ලියා ගන්නවා. හරි? හරි. දැන් හරි. ඔක්කොටම වෙලාව දුන්නා. හරි. රූපං කියලා කෙනෙක්දී කියාද කිව්වේ? ඔව් රූපං ලිව්වා. හරි. මොනවද ලක්ෂ්මී මහත්මිය ලිව්වේ රූපං කියලා ලිව්වේ? මම ලිව්වා ඉතින් වර්ණ ගන්ධ රස ඕජා කියලා රූප 28ම කියලා ලියාගත්තා. නෑනේ. මම ලිව්වේ ලෞකික සිත් 81යි චෛතසික 52යි පිය රූපයි සාත රූපයි රූප 28. මාත් ඒක තමයි ලිව්වේ. පිය රූපං සාත රූපං. ඔව් ඒ දෙකත් ලිව්වා. නෑ. ඔව් මේ හේමන්ත මහත්මිය ලිව්වේ මොකක්ද? හේමන්ත මහත්මිය ලිව්වේ මොකක්ද? රූපං සාත රූපං ඒ කියන්නේ ලෞකික සිත් 81යි චෛතසික 52යි රූප 28යි. ඔව් පිය රූප ඇයි ඒතන මේ ටිකක් පෝස්ට් එකක් නැවතිලා රූප 28යි කිව්වේ? ඒ දෙක පස්සේ කැඩෙන නිසා. පිය රූපං සාත රූපං කියෝ ඒ තුනම එකට යන්න. හරි? පස්සේ අපි බලෙන් කඩලා ගන්න එක. හරි? අපේ ශ්‍රීමති මහත්මිය කොහොමද ලිව්වේ? ඒ විදිහ තමයි මහත්තයා ලෞකික සිත් 81යි චෛතසික 52යි රූප 28යි. ඒ ටික පිය රූපං සාත රූපං. හරි. හරි බොහොම හොඳයි. රූපං කියන එක සමානයි පිය රූපං සාත රූපං සමානයි ලෞකික සිත් 81යි චෛතසික 52යි රූප 28යි. කියලා එහෙම ලිව්වනම් අංග සම්පූර්ණයි උත්තරේ. ඔව් ඔබතුමා කලින් කියා දුන්නේ අර එම්බ්ලම් එක බෙන්ස් එම්බ්ලම් එක ඒක මතක් නා. ඒක හරි. අන්න ඒ වගේ හැබැයි ඒක අපි කැඩුවට තුනකට කඩන්න බෑ ඒ තුන. හරි එකටමයි තියෙන්නේ. හරි? එතකොටයි රූපං කියලා කියන්නේ. හරි දැන් තේරුණාද ඔක්කොටම? කියන්නේ දැන් ඒ ටික ලෞකික සිත් 81යි චෛතසික 52යි රූප 28යි තුන රූපං කියන ඇතුළට අයිති වෙනවා. එතකොට පිය රූපං සාත රූපං කියන දෙක ඇයි වෙනම ලියන්නේ? රූප 28 තුල ඒ ටිකට තමයි පිය රූපං සාත රූපං කියලා කියන්නේ. ඒ ටිකට තමයි ඒ කොටසට තමයි මේ තණ්හාවෙන් ගන්න. ඒ කියන්නේ කොටසට කියන්නේ එතකොට ඒ කොටසට කියන්නේ ලෞකික සිත් 81යි චෛතසික 52යි රූප 28යි කියන ඔක්කොටමද කියන්නේ පිය රූපං සාත රූපං? ඒ ඔක්කොටම එක පොදියටම කියන්නේ පිය රූපං සාත රූපං කියලා. අන්න ඒක තමයි මට තේරුණේ. හරි. දැන් තේරුණා. ඒක තමයි මේක ඇත්තටම වටිනවා මේක දැනගන්න එක. හරි? ඒ ගොන්නටම ඒ ගොඩටම එකටමයි ඉන්නේ. එතන තමයි පිය රූපං සාත රූපං කියලා කියන්නේ. හරි? හරි. එතකොට මේ ලෞකික ධර්ම ගොඩට තමයි පිය රූපං සාත රූපං කියන්නේ. හරි? එතකොට ඒක ටිකට අපි තමයි රූපං කියලා කිව්වේ නේ. රූපං සමානයි පිය රූපං සාත රූපං සමානයි
ලෞකික සිත් 81යි ඒ චෛතසික 52යි රූප 28යි සමානයි. තව සමාන ලකුණක් දාන්න. න රූපක්ඛන්தோ කියලාත් ලියාගන්න. න රූපක්ඛන්தோ. ඒක පැහැදිලිද? පැහැදිලි ඒක. ඔව්. ඔව් ඔය ඒකයි රූපස්කන්ධයයි තියෙන්නේ. ඔක්කොම නෙමෙයිනේ. මොකද? ඔක්කොම නෙමෙයිනේ රූපස්කන්ධයයි තියෙන්නේ. ඒයින් රූප ටික විතරනේ. එහෙම හිතන්න එපා දැනට. ඒ සියල්ල කිව්වනේ ඒ අර සියල්ල බෙන්ස් එක. ඒ ඔය තුන රූපීය රූපං සාත රූපං කිව්වම ඔය ගොඩම එකට ගන්න ඕනේ. ඒකෙන් කඩන්න බෑ. හරි? පිය රූපං සාත රූපං කියන තැනදී කඩන්න බෑ. අපි වෙනම රූපස්කන්ධය ගැන හිතනකොට අපි ඒක වෙනම ගලවලා මතු කරලා ගන්නවා. තේරුණා ඒක. එහෙම දැනට ඔළුවේ හොඳට දාගන්න. එතකොට පැටලෙන්නේ නැහැ. හරි? හරි. දැන් එතකොට කාන්තියක්ක කියන්න බන්න උත්තරේ සම්පූර්ණයෙන්ම සමාන ලකුණුත් එක්ක ඔක්කොම. එහෙන්නේ නැහැ. එහෙනවද? නෑ මියුට් වෙලා මේ කාන්ති මහත්මිය. කාන්ති මහත්මිය මියුට් වෙලා. මම මේ සමාන ලකුණු දැම්මේ නෑ. හැබැයි රූපං කියන තැනට සමාන ලකුණ දාලා පිය රූපං සාත රූපං කියලා ලිව්වා. එතකොට ඒක ඊට පස්සේ ඒ ටිකට සමාන ලකුණ දාලා ලෞකික සිත් 81යි චෛසික 52යි රූප 28යි කියලා ලිව්වා. හරි. ඒකට සමානයි කියලා තව එකක් අපි ලියා ගන්න කිව්වා. න රූපස්කන්ධෝ. අන්න හරි. එන්න ඕක තමයි සූත්‍රය. ඕක හොඳට ඔලුවට දාගන්න. හරි? ටික නවුලුවට ගියා හැබැයි. හරි බොහොම හොඳයි. නෑ මේකට මේ කාලේ මිඩම් කරන්න කමක් නෑ මේක දැනගත යුතු දෙයක්. හරි? ඊට පස්සේ දැන් බලන්න දැන් ලියන්න න රූපන්ති. නෑ. දැන් ලියන්න රූපක්ඛන්தோ කියන එකේ අභිධේය අර්ථය ලියන්න. රූපක්ඛන්தோ කියන එකේ අභිධේය. රූපක්ඛන්தோ සමානයි මොකක්ද කියලා ලියන්න. රූපස්කන්ධෝ සමානයි රූප 28. හරි. කොහොම හොඳයි. හරි. එතකොට දැන් බලන්න අර න රූපං කිව්ව තැනත් තියෙනවා ඒ රූප 28 නේද? ඔව්. හැබැයි ඒ රූප 28 තියෙන්නේ මොනවත් එක්කද? චෛතසික සිත් සහ චෛතසිකත් එක්ක කවලම් වෙලා තියෙන එතන නේ. ඒක ගොඩක් හැටියට තියෙන්නේ. ඔව්. හරි? ඔව්. කවදාවත් රූප කවලම් වෙන්නේ නැහැ මේ නාම ධර්මත් එක්ක. ඒ වුණාට එතන අර ගොනුවට ගන්නකොට එක ගොඩේ තියෙන. හරි ඒකින්ද අපි එක ගොඩේ තියෙන වෙලාවට රූපං කියලා කියනවා. හැබැයි රූපස්කන්ධය කියලා කියන්නේ නැහැ. හැබැයි අපි දන්නවා රූපස්කන්ධය කියන්නේ රූප 28ට. හරි? ඒ තේරුමෙන් අපි රූපස්කන්ධය සමානයි රූප 28 කියලා ලියා ගන්නවා. හැබැයි ඒක අපි සංසන්දනය කරන්න යන්නේ අතන තියෙන අර එක ගොඩේ තියෙන රූප ටිකට. හරි තණ්හාවට ගොදුරු වෙනවා කියලා ගත්ත ටිකට අපි එහෙම එකපාරම සම්බන්ධ කරන්නේ නැහැ දැනට. හරි? ඊළඟට දැන් ලියන්න මෙන්න මේකට අභිධේය අර්ථය. නෙවෙයි මේක සමානයි කියලා. න රූපක්ඛන්தோ සමානයි මොනවද? රූපස්කන්ධ අරකම තමයි සිත් 81යි චෛතසික 38යි රූප 28යි. අපි ඒකට වෙන වචනයක් කියවනේ. එහෙමත් ලියන්න. රූපස්කන්ධෝ කියන එකට සමානයි පිය රූපං සාත රූපං කියන. හරි. හරි. බොහොම හොඳයි. හරි. එතකොට න රූපක්ඛන්தோ කියනකොට පිය රූපං සාත රූපං කියලා ලිව්වනේ. ඔව්. ඒ ටික ගත්තාම දැන් අර පිය රූපං සාත රූපං කියන ටික අයිති උනේ මොකටද? අයිති උනේ මේ ලෞකික සිත් 81. හරි නෑ නෑ ඒකට වචනයක් කියව. ඒ පිය රූපං සාත රූපං කියන එකට එක වචනයක්. රූපං. රූපං කියලා කිව්වා. පිය රූපං සාත රූපං රූපං නේ. රූපං. එහෙමනම් දැන් බලන්න මේකේ න රූපක්ඛන්தோ කියන එකට අපිට දෙන්න පුළුවන් තව මොනවද? දැන් ඔන්න එකක් කිව්වා. න රූපක්ඛන්தோ කියන එකට දුන්නා එක තේරුමක්. මොකද්ද? පිය රූපං සාත රූපං. එහෙමත් නැත්නම් ඒකට කියනවා රූපං කියලා නේ. හරි? තව මොනවද න රූපක්ඛන්தோ වෙන්නේ? තව කියන්න පුළුවන් ඒ පිය රූපං සාත රූපං නෑ ඊට පස්සේ රූපස්කන්ධෝ වෙන්නේ ලෝකෝත්තර සිත් 8යි මේ චෛසික 36යි නිර්වාණය. අන්න ඒකත් ලියන්න. එතකොට න රූපක්ඛන්தோ කියන තැනට එනවා පිය රූපං සාත රූපං කියන එකත් එනවා. හැබැයි එතන මතක තියාගන්න ඕනේ ලෞකික සිත්, ලෝකෝත්තර සිත්,
රූප ධර්ම ඔක්කොම ඒක ඇතුලේ තියෙනවා. මේ තියෙනවා හැබැයි ඒකට අපි කියන්නේ රූපස්කන්ධෝ කියලා. හරි? ඊට අමතරව තියෙනවා මොනවද? ලෝකෝත්තර ධර්ම. සිත් 8යි චෛතසික 36යි 36යි නිර්වාණ නිර්වාණ ධාතුවයි තියෙනවා. එතකොට න රූපස්කන්ධෝ කියන එකට එන ධර්ම තමයි පිය රූපං සාත රූපං ඔව් එහෙම නැත්නම් ඒක රූපං නැත්නම් පිය රූපං සාත රූපං ලෝකෝත්තර අපි එතන කියමු පිය රූපං සාත රූපං කියනකොට අපි රූපං කියමු. එතන අපි එතන රූපං කියලා රූපස්කන්ධෝ කිව්වහම රූපං ආ. ලෝකෝත්තර සිතට චෛතසික 36 නිර්වාණය. නිර්වාණය. හරි නේද? හරිනේ? හරි. එතකොට දැන් බලන්න දැන් මේක එතකොට ඔය සම්නිට්ඨානයේ තියෙන ටික තමයි අපි ලියාගත්තේ නේ. ඔව්. සංසේ තියෙන ටික ලියන්නකො බලන්න. දැන් නරූපං කියන ටිකට. න රූපං කියන ටිකට ලියන්න තියෙන්නේ අර මේ ලෝකෝත්තර සිත් 8යි චෛතසික 36යි නිර්වාණයයි විතරයි. අන්න හරි. අන්න හරි. හරි. දැන් බලන්න දැන් බලන්න මේ උත්තරේ දැන් බලන්න. හරි? දැන් ප්‍රශ්නේ අහන්නේ න රූපක්ඛන්தோ න රූපංති කියලා තමයි අහන්නේ. එතකොට න රූපක්ඛන්தோ කියන ධර්මවල කොටසක් තියෙනවා රූප වෙන. රූපං කියලා ගන්න පුළුවන් කොටසක් තියෙනවා නේද ඒකේ? ඔව්. ඒ තමයි අර පිය රූප සාත සාත රූප කියන කොටස. හැබැයි ඒක රූපස්කන්ධය නෙවෙයි කිව්වනේ. ඔව්. හරි? එතකොට දැන් මේ රූපස්කන්ධය කියන ටික අතහැරලා තියෙන්නේ. ඔතන හරි. හොඳයි. එතකොට පිය රූප සාත රූප කියන එක ගත්තහම ඒ කොටස රූපස්කන්ධය නෙවෙයි. හැබැයි ඒක රූප. හරි. එහෙමනම් ඒක සංසයට ගැලපෙනවද නැද්ද? න රූපං කියන එකට ගැලපෙනවද නැද්ද? ගැලපෙන්නේ නැහැ. ගැලපෙන්නේ නැහැ. ඒක තමයි මේ කලින් ලිව්වේ. හරි? ගැලපෙන්නේ නැති කොටස කලින් ලිව්වේ. දැන් තේරුණාද? පිය රූපං සාත රූපං කියන ටික සංසයට ඒ රූපස්කන්ධ නොවන පිය රූපං සාත රූපං කියන ටික කලින් ලිව්වා. ඒක රූපේ හින්දා ඒක සම්නිට්ඨානය කියන මේ සංසේ කියන න රූපන්ති කියනට ගැලපෙන්නේ නැහැනේ. ඒක කලින් ලිව්වා. හරි? ඊට පස්සේ ගැලපෙන කොටස ලියනවා. න රූපන්ති කියන ටික කොටස. හරි? අපි න රූපන්ති කියනකොට අපි දන්නවා එතන අපි මොනවද ලිව්වේ මේ අභිධේය අර්ථවලට? ලෝකෝත්තර සිත් 8යි චෛතසික 36 නිර්වාණය ගත්තේ. හැබැයි එතන ගන්න වෙනව නේද? හරි. ඒ ටික තියෙනවානේ. ඊට පස්සේ ඒ වගේම එතනට රූපස්කන්ධයත් ගන්න වෙනවා. රූපස්කන්ධය කියන එකත් ගන්න වෙනවා. න රූපස්කන්ධෝනේ මෙතන තියෙන්නේ. න රූපන්තිනේ. හරි? දැන් පිය රූපං සාත රූපං න රූපස්කන්ධෝ කිව්වනේ. ඒ කියන්නේ එතකොට රූප 28ත් න රූපන්ති කියන පටිලෝම පුච්චාවේ සංසයට දාන්න ඕනේ කියලා කියන්නේ. සංසයට දාන්න වෙනවා. න රූපන්ති කියනකොට නෑ එහෙම නෙවෙයි ගන්න සන්නිට්ඨානයට දාන්න වෙනවා නේ. පොඩකින් සංනිට්ඨානයට දාන්න බෑනේ. හරි සම්නිට්ඨානය දැම්මනේ අපි. සන්නිට්ඨානයට දාන්න ඕනේ. හරි සංසයට න රූපං කියනකොට රූපං කියලා කියන්නෙම පිය රූපයි සාත රූපයිනේ රූපං කියලා කියන්නේ නේද? එතකොට ඒ ගොඩේ අර රූප 28 තිබුණාට ඒක රූපස්කන්ධය නෙවෙයිනේ නේද? එතකොට ඒකයි ඒකට එකතු කරලා දාන්න වෙනවා. එකතු කිරීම රූපස්කන්ධයක් දාන්න වෙනවා. හරි? එතකොට දාන්න වෙනවා මේ න රූපං කියන එකේ අභිධේය අර්ථ නැත්නම් තේරුම් වලට දාන්න වෙනවා. මම කියන එක තේරෙනවද? තේරෙනවා ජයන්ත මහත්තයා කියන්නේ ලෝකෝත්තර ටිකයි රූප වලට රූපස්කන්ධය අයිති වෙන්නේ නැති නිසා ඒක න රූපස්කන්ධය නෙමෙයි කියලා කිව්වනේ රූපං කියන එකේ ඒක නිසා ඒක වෙනම ගන්න ඕනේ කියලා කියන්නේ. වෙනම ගන්න ඕනේ. න රූපං කියන ටිකට වෙනම ගන්න ඕනේ රූපස්කන්ධය. මොකද මෙතන කියවනේ රූපං කියන එක න රූපස්කන්ධෝ කියලා මෙතන කියව මේ පිය රූපං සාත රූපං තමයි මේ රූපං කියලා කියන්නේ.
හරි? හැබැයි ඒක න රූපස්කන්ධෝනේ. නේද? ඔව් ඔව්. එතකොට පිය රූපං සාත රූපං කියන්නේ න රූපස්කන්ධෝ නම් හරි? න රූපන්ති කියන්නේ රූපස්කන්ධය වෙන්නත් ඕනේනේ. නේද? තේරුණාද? රූපං ඔව් කියන ඒක එක න රූපං නිසා ගන්න ඕනේ. න රූපං න රූපං නිසා ගන්න ඕනේ. මොකද රූපං කිව්වොත් අපිට රූපස්කන්ධය ගන්න බෑනේ. මොකද මෙතන කෙලින්ම කියන රූපං කියන්නේ පිය රූපං සාත රූපං. හරි? රූපං කියලා කිව්වේ පිය රූපං සාත රූපං. හරි? ඒක රූපස්කන්ධය නෙවෙයිනේ. එතකොට රූපස්කන්ධය නොවන්නේ කියන තැනට මේ රූපස්කන්ධය ගන්න වෙනවා. ඔව් ඔව්. දැන් රූපං නොවන්නේ කියන තැනට රූපස්කන්ධය ගන්න වෙනවා. දැන් මේ රූපං කියන එක රූපස්කන්ධය පැටලලා තියෙන්නේ. හරි? ඔන්න ආය අහගන්න. මම දැන් පැහැදිලිව කියන්නම්. හරි? දැන් පිය රූපං සාත රූපං කියලා කියන්නේ රූපංනේ. හරි? හැබැයි රූපස්කන්ධය නෙවෙයිනේ. නේද? රූපස්කන්ධය නෙවෙයි රූපං කියන්නේ. හරි? එතකොට න රූපං කියනකොට මොකද්ද වෙන්නේ? ඒක රූපස්කන්ධයත් ඒකට අයිති වෙනවානේ. රූපං කියන එක න රූපස්කන්ධෝ නම්. රූපං කියන එක රූපස්කන්ධය නොවේ නම් රූප නොවන්නේ කියන එකට රූපස්කන්ධය අයිති වෙනවා. රූපස්කන්ධය එතනින් එළියට යනවා. ඒ කියන්නේ. තේරුණා. ඒකයි. හරි? එතකොට ගන්න වෙනවා බලන්න මේ න රූපං කියන එකට අභිධේයාර්ථ හැටියට රූපස්කන්ධයත් ගන්න වෙනවා. හරි? එතකොට අපි මොනවද කලින් ලිව්වේ න රූපං කියන එකට අභිධේයාර්ථ ලිව්වේ මොනවද? ලෝකෝත්තර 8යි චෛතසික 38යි නිර්වාණයයි රූපස්කන්ධයත් ගන්න. 36යි චෛතසික 36 නිර්වාණය ඇතුළවා. රූප 28ක් ලියන්න කිව්වද? නෑ රූප 28 නෙවෙයි ලියන්න ඕනේ. රූපස්කන්ධය කියලා ලියන්න එතන. රූපස්කන්ධය. ආ රූපස්කන්ධය කියලා ලියන්න. හරි. හරි? හරි. ඔන්න හරි දැන් හරි. දැන් බලන්න. පිය රූපං සාත රූපං න රූපස්කන්ධෝ රූපං. හරි එතකොට ඔන්න සංසයට ගැලපෙන්නේ නැති ටික මුලින් කිව්වා. පිය රූප සාත රූප කියන්නේ රූපේ නොවේ කියලා කිව්වා. මේක අහන්නේ රූපේ නොවේද කියලානේ අහන්නේ. ඒක රූපයි කියලා කිව්වා. පිය රූප සාත රූප රූපයි කියලා ඔන්න නොගැලපෙන කොටස කිව්වා. ඊට පස්සේ දැන් ගැලපෙන කොටස කියන්නේ රූප නොවන කොටස. රූප කියනකොට මෙතන රූප 28 ඔළුවට දා ගන්න එපා. මෙතන රූප කියලා කියන්නෙම මේ පිය රූපං සාත රූපං කිව්ව ටික. හරි? මේ න රූපං කියනකොට ඒ රූපං කියලා කියන්නෙම පිය රූපං සාත රූපං. ඒතකොට න රූපං කියනකොට පිය රූප සාත රූප නොවන කොටස තමයි එන්නේ. හරි? පිය රූපං සාත රූප නොවන්නේ මොනවද? මේ රූපස්කන්ධයයි ඊට පස්සේ අර ලෝකෝත්තර ධර්ම ටිකයි. හරි නේද? ඔව්. ඒ කියන්නේ අර දැන් පිය රූපං සාත රූපං ඇතුළෙමයි තිබුණේ මේ රූපස්කන්ධය. රූපස්කන්ධයත් ඒක ඇතුලේ තිබුණේ ලෞකික සිත් 81ත් ඒක ඇතුලේ තිබුණේ මේ චෛසික 52ත් ඒක ඇතුලේ තිබුණේ. දැන් මෙතෙන්දී පිය රූපං සාත රූපං න රූපස්කන්ධෝ කියනකොට අර ටික අත්හැරලා ඒ රූපස්කන්ධේ විතරක් අරක ඇතුලෙන් අරගෙන ගන්න ඕන න රූපං කියන එක. එහෙම තමයි වෙන්නේ. අපි තව ටිකක් ඉස්සරහට විස්තර කරගමු. දැන් දැනට ওই විදිහට තේරුම් ගන්න. හරි? මට මේක ලියලා පෙන්නන්න තියෙනවා හොඳයි. මම අනිත් දවසේ පොඩ්ඩක් මේක චුට්ටක් කොයි විදිහකට හරි පොඩ්ඩක් ලියලා පෙන්නන්න. දැන් අපි ඕගොල්ලන් ලියාගත්තනේ ඒකනේ. අපි ලියාගත්තා. හරි. එතකොට ඔන්න ওই විදිහට තමයි මේකේ එන්නේ. පිය රූපං සාත රූපං කියන එක ඒකට වෙන වචනයක් කිව්වොත් න රූපක්ඛන්தோ ඒක රූප වෙනවා. හරි? ඒ කියන්නේ සංසයට නොගැලපෙන පදේ. දැන් සංසයට ගැලපෙනවා කියලා කියන්නේ න රූපං කියන ටිකනේ. න රූපං කියන ටික තමයි ගන්න ඕනේ. හැබැයි ඒක ගන්න ඕනේ මේ න රූපක්ඛන්தோ න රූපන්ති කියලානේ අහන්නේ. එතකොට දැන් මුල ටිකේදී කිව්වොන්න පිය රූපං සාත රූපං න රූපක්ඛන්தோ රූපං. දැන් ඊළඟට කියනවා රූපයත් රූපස්කන්ධයත් අතහැරලා. හරි? අවශේෂය රූපයත් රූපස්කන්ධයත් අතහැරලා අවශේෂය ගත්තාම එතකොට ගන්න වෙන්නේ මොනවද? ලෝකෝත්තර ධර්ම ටිකනේ ගන්න වෙන්නේ නේද? ඒ ටික රූපය වෙනවා. හැබැයි නෑ රූපයත් වෙන්නේ නෑ. රූපස්කන්ධයත් වෙන්නේ නෑ කියලා කියන්නේ. හරි? ඒකයි කියන්නේ. දැනට කොහොම තියාගන්න අපි ඊළඟ දවසේ චුට්ටක් කතා කරමු. පොඩක් මේක ගැන හිතලා එන්න. හරි?
අපි යනවා ඊළඟ එකට. න වේදනා කන්දෝති. මොකක්ද ඒ ගැන කියන්නේ? වේදනා නොවන්නේ වේදනා ස්කන්ධ නොවන්නේද? වේදනා නොවන්නේ. අනිවාර්යයෙන්මනේ. වේදනා කියන්නේත් එතකොට එතන අභිධේයාර්ථ හැටියට ගන්න වේදනා චෛතසිකය. වේදනා කන්දෝ කියන තැන අභිධේයාර්ථ ගන්නෙත් එතකොට වේදනා චෛතසිකයම. වේදනා චෛතසිකය. මේ සිත් 89ම යෙදෙන වේදනාව ගැන මෙතන කතා කරන්නේ. හරි? එතකොට ආමන්තා කියලා තමයි ගන්න වෙන්නේ. ඊළඟට ප්‍රශ්නය තමයි පටිලෝමය න වේදනා කන්දෝ න වේදනාති. වේදනාව නොවන්නේ වේදනා ස්කන්ධය නොවන්නේද? ඔය කිතන. ඒකත් එහෙමනේ. ඒකත් එහෙමයිනේ. ආමන්තා කියලා හරි. ඔන්න සංඥා එක බලමු. න සංඥා කන්දෝති. සංඥා නොවන්නේ සංඥා ස්කන්ධ නොවන්නේද? න සංඥා. ඔව්. සංඥාව නොවන්නේ සංඥා ස්කන්ධය නොවන්නේද? එතකොට දැන් කියන්න බලන්න සංඥා කියලා ගන්නකොට අපිට මොනවද ආපු කොටස් ටික? සංඥා චෛතසිකය. තවත් එකක් ආව සංඥා කියලා. දිට්ඨි සංඥායි අන්න සංඥා. හරි. දිට්ඨි සංඥාවක් ආවනේ. ආ. සංඥා කියලා නිකන් කිව්වොත් එහෙම දිට්ඨියයි සංඥා චෛතසිකයයි දෙකම එනවා. හරි? දිට්ඨි චෛතසිකයයි සංඥා චෛතසිකයයි දෙකම එනවා මෙතන සංඥා කිව්වොත් එහෙම. හරි? හැබැයි සංඥා ස්කන්ධය කිව්වොත් එතන තියෙන්නේ මොකද්ද? එතකොට තියෙන්නේ සංඥා චෛතසිකයේ විතරයි. සංඥා චෛතසිකේ විතරමයි. හරි? එතකොට බලන්න දැන් මෙතනදී න සංඥා කියනකොට අර දිට්ඨිය කියන එකත් නෙවෙයි සංඥාව කියන එකත් නෙවෙයි. නෙවෙයි. ඒ දෙකම නෙවෙයි නම් පුළුවන් ද සංඥා ස්කන්ධයක් එතන තියෙන්න බෑනේ. න සංඥා ස්කන්ධෝතිනේ. හරි නේද ඒක? ඔව්. සංඥා ස්කන්ධය වෙන්නේ නැහනේ. ඔව්. ඔව්. සංඥාව තිබ්බොත් තමයි ඒකේ දිට්ඨිය හරි සංඥා චෛතසිකය හරි වෙන්නේ සංඥා කියන එක. නේද? එහෙම වුණොත් ඒකේ තියෙන සංඥා චෛතසිකය සංඥා ස්කන්ධය වෙනවා. දැන් මෙතන කියන්නේ සංඥා නොවන්නේ සංඥා ස්කන්ධය නොවේද? එහෙමනම් උත්තරේ වෙන්න ඕනේ ආමයි. එතකොට ඒකේ ඒ පුච්චාවේ මේ සම්නිට්ඨානියට මොකුත් නෑනේ ලියන්න බිඳුවයි. ඔව් නෑ න සංඥා කිව්වහම අර දිට්ඨියයි සංඥා චෛතසිකයේ යට ඉතුරු සියලුම ධර්මයෝ. ඒ කියන්නේ සිත් 89යි හරි? වේදනා චෛතසික 50ක් එන්නේ 49යි. ඇයි දිට්ඨිය කියන එක සංස්කාර චෛතසිකයේ කොටසන්නේ? ඔව් හරි සංඥාවයි දිට්ඨියයි අරනේ. ඒක දෙකම සංඥාවයි අරගෙන දිට්ඨියයි අර. ඔව් සංඥාවයි දිට්ඨියයි අර චෛතසික 50. හරි? චෛතසික 50යි. 50යි. එතකොට ඊට එතන පස්සේ රූප 28යි නිර්වාණය. නිර්වාණය. හරි? එතකොට න සංඥාඛන්தோ කියන එකේ අවිදේයාර්ථ මොනවද? සංඥා චෛතසිකේ විතරයි. සංඥා න සංඥාඛන්தோ. න සංඥා ඒක හැර ඉතුරු ටික. ඔව් සංඥා දිට්ඨි. හැර ඉතුරු නෑ න සංඥාඛන්தோති කියන තැන දෙන්නේ මොනවද? සංඥා සිත් 89යි සිත් 89යි මේ චෛතසික 51යි. චෛතසික 51යි. සංඥාව විතරක් අත්හැරලා. සංඥාව අත්හරිනවා. සංඥාව අත්හැරලා චෛතසික 51යි රූප 28යි නිර්වාණය. හරි? හරි? මේ ටිකම තමයි න සංඥා කිව්ව ටික තමයි එන්නේ අන්තිමට මෙතනනේ. ඔව්. ඒ ටිකම එන්නේ. දැන් මේ වගේ තැනක ජයන්ත නෑ මහත්තයා පොඩ්ඩක් න සංඥා කිව්ව ටික එනවා දිට්ඨි චෛතසිකත් අයින් වෙනවා. ඔව් දෙකම අයින්ගලා 50 එන්න ඕනේ. 50යිනේ ආවේ. ඔව්. ඔව්. පළවෙනි එකේ 50යි ආවේ. සම්නිට්ඨානෙට 50යි ආවේ. සංසේතක දැම්ම 51ක්. සංසේදී අයින් උනේ සංඥා චෛතසිකේ විතරයි. ඔව්. සම්නිට්ඨානයේදී දිට්ඨි චෛතසිකයයි සංඥා චෛතසිකයයි දෙකම අයින් කරලා චෛතසික 50යි කියලා දැම්ම. අන්න ඒ ටික තමයි මේක හැටියට ගන්න වෙන්නේ. කොහොම නමුත් දැන් සංඥා නොවන්නේ සංඥා ස්කන්ධය නොවන්නේද කියලා වුවම අනිවාර්යයෙන්ම ආමන්තා කියලා තමයි අපිට කියන්න වෙන්නේ. හරි නේද ඒක? හරි. ඊළඟට න සංඥා කන්දෝ න සංඥාති. න සංඥා කන්දෝ න සංඥාති. සංඥා ස්කන්ධය නොවන්නේ සංඥා නොවේද කියලා අහනවා. දැන් එතකොට බලන්න මෙතනදිත් මේ සංඥා කියන එකට නොගැලපෙන එක. එහෙමත්මද කියලා බලමු අපි. මෙතනදී කියන එක බලන්නකෝ. දිට්ඨි සංඥා
න සංඥාකන්தோ සංඥා. සංඥා. හරි? දිට්ඨි හරි. කන්தோ න සංඥාකන්தோ සංඥා. දිට්ඨි සංඥාව සංඥාස්කන්ධය නොවේ ඒක සංඥාව. සංඥාව. ඊළඟට සංඥාවත් සංඥා ස්කන්ධයක් තබා සංඥාච සංඥංච සංඥා කන්දංච ටපෙත්වා හරි අවශේෂ ඒව හැර එව හැර නචේව සංඥා නච සංඥා කන්ද එතකොට එනවා අර ඉතුරු සංඥාවත් සංඥා ස්කන්ධයක් දැන් මෙතන මේ සංඥාව කිය මොකද්ද මේ දෙකම දිට්ඨි සංඥාවයි සංඥාවයි. සංඥාව දෙකම. ඒ දෙකමත් අත්හැරලා සංඥා ස්කන්ධයත් අත්හැරලා අනිත් ඒවා ටික ගත්තාම ඒවා සංඥා වෙන්නෙත් නැහැ සංඥා ස්කන්ධය වෙන්නෙත් නැහැ කියලා කියනවා. ඒ කියන්නේ එතකොට අර ඉතුරු චෛසික 50 තමයි එතනත් එන්නේ. ඒ ටික තමයි එතනත් එන්නේ. ඒවා සංඥාව වෙන්නෙත් නැහැ සංඥා ස්කන්ධය වෙන්නෙත් නැහනේ. ඔව් ඒ නිසා ඒකත් එතනත් චෛසික 50යි නිර්වාණයයි ඒ ඔක්කොම ටික එනවා. රූප 28යි තමයි එතනත් එන්නේ. අර ටික හැර ඔව් මේ හැබැයි මෙතන මෙහෙම කියනවා මේ සංඥාවත් සංඥා ස්කන්ධයත් තපෙත්වා කියනකොට දිට්ඨියයි සංඥාවයි දෙකම අයින් කරලා අවශේෂ ඒ චෛසික 50යි සිත් 89යි රූප 28යි නිර්වාණ ධාතුවයිනේ. ඒ ටික සංඥාව වෙන්නෙත් නැහැ සංඥා ස්කන්ධය වෙන්නෙත් නැහැ නේ. වෙන්නෙත් නැහැ කියලා. එතකොට න සංඥාති කියන එකට මගේ කොම්පියුටරේ ගියා. එහෙනම් ප්ලග් කරලා නැතුව ඇති. මටත් ඕක වෙනවා. සමහරට බිත්තියෙන් ස්විච් එක දාන්න නැතුව ප්ලග් කරලා වැඩ කරනවා. හරි. හරි. ඔන්න එහෙමනම් අපි යනවා ඒක පැහැදිලිද මේ සංඥා ස්කන්ධයත් එක්ක අහපු එක සංඥා නොවන්නේ සංඥා ස්කන්ධය නොවන්නේද කියන එක පැහැදිලිද ඒක? පැහැදිලි. සංසය කොහොමද? එතකොට පටිලෝමි සංසය න සංඥා ස්කන්ධෝ කිව්වහම තේරුණා. න සංඥාති කිව්වහම සංඥාව නොවන්නේ. න සංඥා මෙතන න සංඥාති කියනකොට මේ සංඥා කියලා කියන තැනම දෙකක් ගන්න වෙනවා. දෙකක්. දිට්ඨි සංඥාවයි සංඥාවයි. ඒකේ අභිධර්මයට තරකමයි නෙන්නේ. ඔව් මෙතන ගන්න වෙනවා දිට්ඨි සංඥාවයි නිකං සංඥාවයි දෙකම ගන්න වෙනවා. එතකොට න සංඥා කන්දෝ කියනකොට අපිට ගන්න වෙනවා මොනවද? සියලුම ඒ සංඥා ස්කන්ධය හැර අනිත් සියල්ලම ගන්න වෙනවානේ. ඒ කියන්නේ සිත් 89යි චෛතසික 51යි නේ සංඥාව හැර පළවෙනි චෛතසික 50යි නේද ගන්න ඕන න සංඥා ස්කන්ධ. න සංඥා 51යි. 51යි සංඥාව හැරලානේ ගන්න වෙන්නේ. ඒ කියන්නේ සම්නිට්ඨානෙටද ඔය කියන්නේ සංසයට. මේ සම්නිට්ඨාන එනවා වගේ මේ කර්ස් එකේ තියෙන සම්නිට්ඨානේ න සංඥා කන්දෝ න සංඥා තියෙන කියලානේ අහන්නේ මේ පටලවා. එතකොට දෙකම අයින් කරලා චෛතසික 50යි ගන්න පුළුවන් නේ. එතන. නෑ පොඩකින්. න සංඥා කන්දෝ කිව්වම සංඥා කන්ද කියලා කියන්නේ මොකද්ද? මොකක්ද චෛතසික එකක්ද දෙකක්ද? සංඥා ස්කන්ධය කිව්වහම ඇත්තටම සංඥා චෛතසිකය විතරයි. එතකොට න සංඥා කන්දෝ කිව්වම සිත් 89යි චෛතසික 51යි රූප 28යි නිර්වාණයනේ. ඔව්. එතකොට මෙතන න සංඥාති කිව්වහම මෙතන න සංඥාති කිව්වොත් මෙතන ඒ චෛතසික දෙකක් අයින් කරන්න වෙනවානේ. හරි තේරුණා. එතකොට මෙතන කියන්නේ සංඥා කියලා කියන්නේ දිට්ඨියයි සංඥාවයි දෙකමනේ. ඔව්. එතකොට න සංඥා කිව්වම ඒ දෙකම අයින් කරන්න වෙනවා. එතකොට සිත් 89යි චෛතසික 50යි නිර්වාණය නේද? ඔව්. එතකොට දැන් මෙතන දෙන උත්තරේ තමයි දිට්ඨි සංඥා කියන එක සංඥා ස්කන්ධය නෙවෙයි ඒක සංඥාවක්. ඔව්. හරි? දැන් බලන්න මෙතනත් දෙන උත්තරේ බලන්න මේ න සංඥාති කියලා නේද අහන්නේ. ඔව්. පළවෙනියට දෙන උත්තරේ මොකද්ද? මේ සංසයට ගැලපෙන්න පටිලෝම පුච්චා. නොගැලපෙන එක. නොගැලපෙන එක. න සංඥාති කියලා වහම මෙතන සංඥා කියලා උත්තර දෙන්නේ. හරි. නොගැලපෙන එක. සංඥා න සංඥා කන්දෝ. හැබැයි සංඥා. දැන් මෙතනින් තෝරලා ගත්තා මේ ඒක කෙලිම දැන් මෙතනට න සංඥා කන්දෝ කියන එකට මේ දිට්ඨි සංඥාව අයිති වෙන්නේ නේද? න සංඥා කන්දෝ කියන එකට මේ දිට්ඨි සංඥාව අයිති වෙන්නේ.
මෙතන සංඥා විතරයිනේ සංඥාව විතරයිනේ මේ සංඥා ස්කන්ධය කියලා කියන්නේ සංඥාව විතරයි නම් දිට්ඨියයි තියෙන්නේ න සංඥාස්කන්ධෝ කියන එකට නේ. පැහැදිලිද? පැහැදිලි. ඔව්. ඒක අන්න ඒක අරන් කිව්වා දිට්ඨි සංඥාව කියන එක සංඥා ස්කන්ධය නෙමෙයි ඒක සංඥාව කියලා කිව්වා. ඊට පස්සේ කියනවා සංඥාවත් අන්න ඒ මෙතන මේ දිට්ඨි සංඥාව කියන සංඥාවත් සංඥා ස්කන්ධයත් අතෑරියම අවශේෂය සංඥා වෙන්නෙත් නැහැ සංඥා ස්කන්ධය වෙන්නෙත් නැහැ. මෙතන සංඥාති කියලානේ අහන්නේ. අන්න බලන්න. න සංඥාති කියලානේ අහන්නේ. න සංඥාති කියනට ගැලපෙන එක මෙතන කිව්වා. නචේව සංඥා කියන න සංඥානේ. අර මේ ටික අතෑරියාම ඉතුරු ඒවා න සංඥා. හැබැයි ඒක වැඩි දුරටත් පැහැදිලි කරලා තියෙනවා. සංඥා ස්කන්ධයත් නොවේ කියලා පැහැදිලි කරලා තියෙනවා. හරි. හොඳයි. අපි යමු ඊළඟ එකට. ඊළඟ එකට ගියාම තියෙනවා අපිට න සංඛාරා න සංඛාරං කන්දෝති. හරි. න සංඛාරා කියලා කියන්නේ මොනවද? සංස්කාර නොවන්නේ සංස්කාර ස්කන්ධය නොවන්නේ. නොවේ. දැන් බලන්න මේ සංඛාර කියන එකට අයිතිද නැද්ද සංස්කාර ස්කන්ධය කියන එක? අයිති. අයිති. සංඛාර කියලා කියන්නේ ප්‍රත්‍යයෙන් හටගත් කියන එක නේ. හටගත් කියන්නේ. සංඛාර කියන්නේ ප්‍රත්‍යයෙන් හටගත් එකක් නම් ඒ හැම එකක්ම සංඛාර ස්කන්ධය වෙනවා. වෙනවා. එන්න සම සංඛාර ස්කන්ධය හැම කියන්නේ සංස්කාර ස්කන්ධේ සංඛාර වෙනවා. හරි? සබ්ජෙක්ට් වෙනවා ඒ පැත්තෙන්. හරි? දැන් බලන්න න සංඛාරා කියන එක දැන් සංඛාර කියන්නේ ප්‍රත්‍යයෙන් හටගත්තා කියන එක නම් න සංඛාරා කියන එකේ අභිධේය අර්ථ මොනවද? ඒක සිත් 89යි. පොඩකින ආයෙ හොඳට අහගන්න. ප්‍රශ්නය අහගන්න. සංඛාර කියලා කියන්නේ ප්‍රත්‍යයෙන් හටගත් දේවල් නම් න සංඛාර කියලා කියන්නේ මොනවද? එතකොට අසංකත ධාතුව නිර්වාණ ධාතුව. ප්‍රත්‍යයෙන් හටගත් දේවල්. නිර්වාණ ධාතුව තමයි ඒ න සංඛාරා කියලා කියන්නේ. හරි? ඒ නිර්වාණ ධාතුව සංඛාර නොවේද කියලා අහන්න. සංඛාර ස්කන්ධය නොවේද කියලා. මොකක්ද උත්තරේ? ඔව්. නෙවෙයි. ආමන්තා. හරි නේද එතකොට? හරි. සංස්කාර නොවන්නේ මොකද්ද? නිර්වාණ ධාතුව. මෙතන අභිධේයාර්ථ නිර්වාණ ධාතුව. හරි? නේද? එතකොට මේ න සංඛාරක්ඛන්தோති කියන එකේ අභිධේයාර්ථ ගත්තාම මොනවද? වේදනාස්කන්ධ, සංඥාස්කන්ධ, රූපස්කන්ධ, වේදනාස්කන්ධ, සංඥාස්කන්ධ, විඥානස්කන්ධ. ද නිර්වාණ ධාතුව. හරිනේ? සංස්කාර ස්කන්ධය නොවන්නේ අපිට එහෙම කෙටියෙන් ගන්න පුළුවන් නේද ස්කන්ධ හැටියට ගත්තොත්? පුළුවන්ද බැරිද? පුළුවන්. ඒව හැර සංස්කාර ස්කන්ධය නොවන්නේ රූපස්කන්ධයයි, වේදනාස්කන්ධයයි, සංඥාස්කන්ධයයි, විඥානස්කන්ධයයි නිර්වාණ ධාතුවයි නේ. ඔව්. හරි. එතකොට බලන්න ඒ ගොඩේ මේ සන්නිට්ඨානය කියන නිර්වාණ ධාතුව ඒ ගොඩේ තියනවද? න සංඛාර ස්කන්ධෝ කියනකොට. තියනවද නැද්ද? තියෙනවා. තියෙනවා නම් ගැලපෙනවානේ. සන්නිට්ඨානයට ගැලපෙන දෙයක් තියෙනවා. සන්නිට්ඨානයේ තියෙන සම්පූර්ණ ධර්මයන්ට ගැලපෙන දෙයක් තියෙනවා සංසේනේ. එහෙමනම් අපි ආමන්තා කියලා කියනවා. ඒක මම මේ වෙන අර්ථයකින් කිව්වේ අනිත් ඉදිරියේදී යමක වලටත් උපකාර වෙන්න. හරි? සංසිත රූපස්කන්ධය කියලා ලියනවද නැත්නම් රූප 28 කියලා ලියනවද? නෑ. දැන් අපිට කෙටියෙන් ගත්තොත් දැන් මේක කෙටි කරලා කියන්න ඕන නම් අපිට කියන්න පුළුවන් සංඛාරා න සංඛාරා කියනකොට නිර්වාණ ධාතුව කියලා ලියන්න පුළුවන් මේ අභිධේයාර්ථ හැටියට. හරි? නෑ මං කිව්වේ ඒ අනුලෝමයේ සම්නිට්ඨානියනේ. දැන් මෙතන න සංඛාරෝ ස්කාරාන කන්දෝති කියන්නේ සංසයනේ. ඒකට ඕන්න ලියන්න පුළුවන් සිත් 89යි. වේදනා සංඥා චෛතසික 2යි. නිර්වාණය කියලා ලියන්න පුළුවන් නේ. විඥාන ස්කන්ධය. විඥාන ඔව් සිත් 89 අපි දැම්මනේ. ඒකින්ද. මෙතන අපි ලියන්න පුළුවන් න සංඛාරක්ඛන්தோති. ඔව් න සංඛාරක්ඛන්தோති කියන කී අවිදේයාර්ථ අපිට ලියන්න පුළුවන්. කොහොමද අපි ලියන්න පුළුවන්? වේදනාව නෑ. ඔව්
ඒ නේද? චෛතසිකයේ වේදනාස්කන්ධයේ සංඥාස්කන්ධයේ විඥානස්කන්ධයේ රූපස්කන්ධයේ නිර්වාණය කියලා. එහෙම ලියන්නත් පුළුවන්. නැත්තම් මේ හරියටම අර සිත් සහ චෛතසික හැටියට ලියන නම් අපිට කියලා කියන්න පුළුවන් සිත් 89යි රූප 26 චෛතසික 2යි මේ මොනවාද සංඥා වේදනා කියන 2යි රූප නිර්වාණය 28යි නිර්වාණය. නිර්වාණය. හරි. එතකොට නිර්වාණය කියන එක විතරයි සම්නිට්ඨානේ තිබෙන්නේ. න සංඛාරා කියලා කිව්වේ නිර්වාණය විතරයි. විතරයි. ඒකට සම්නිට්ඨානේ තිබ්බ සම්පූර්ණ කොටස නිර්වාණය කියන ටික විතරයි. ඒ සම්පූර්ණ කොටසට සංසේ තියෙන එක කොටසක් ගැලපෙනවානේ. ඔව්. එහෙමනම් එතනට එන උත්තරේ ආමන්තා. හරි අපි හැම වෙලාවෙම බලන්නේ සම්නිට්ඨානයට ගැලපෙනවද කියන එක විතරයි බලන්නේ. සම්නිට්ඨානයේ සම්පූර්ණ කොටසටම සංඛාරයේ තියෙන යම් කිසි කොටසක් සංසේ තියෙන යම් කිසි කොටසක් ගැලපෙනවා. එහෙමනම් උත්තරේ ආමන්තා වෙනවා. හරි? එතකොට මෙතන අහන්නේ නිර්වාණ ධාතුව සංස්කාර ස්කන්ධය නොවේද කියලා. අනිවාර්යයෙන්ම නොවේ නේද? අපිට තේරෙනවනේ ඒක නොවේ කියලා. එතකොට ආමන්තා කියලා කියනවා. ඊළඟට ඕකේ අනිත් පැත්ත අහනවා. න සංඛාරක්ඛන්தோ න සංඛාරාති. සංස්කාර ස්කන්ධය නොවන්නේ සංඛාර නොවේද කියලා අහනවා. මොකද හිතන්නේ? නිකම් වැඩි දුරට ඇතුළට යන්නේ නැතුව උත්තරයක් කිව්වොත් එහෙම වෙනවද නැත්? න සංඛාරක්ඛන්தோ න සංඛාරාති. සංස්කාර ස්කන්ධය නොවන්නේ සංඛාර නොවේද කියලා අහනවා. ඒකේ තේරුම කියන්නේ ඒ කියන්නේ සංස්කාර වෙනවා. සංඛාර ඛණ්ඩය කිව්වහම ගොඩක් තියෙනවනේ ඒක ඇතුලේ. සංස්කාර ස්කන්ධය කියලා කියන්නේ සංඥා වේදනා හැර ඉතුරු චෛතසික 50 විතරයි. විතරයි. නෑ මෙතන අහන්නේ න සංස්කාර ඛණ්ඩෝ. ඒ කියන්නේ සංස්කාර ඛණ්ඩය නොවන්නේ න සංඛාරා සංඛාරද කියලා. සංඛාර නොවන්නේද කියලා අහන්නේ. සංස්කාර ස්කන්ධ නොවන්නේ සංඛාර නොවන්නේද? සංස්කාර ස්කන්ධ නොවන සියලු ධර්මයෝ සංස්කාර නොවේද කියලා අහන්නේ. ඒක වැරදි. ඒක තමයි. සංස්කාර වෙනවා. ඒක වැරදි. මොකද තව ගොඩක් තියෙනවනේ සංස්කාරය. සංඛාර ස්කන්ධය හැරුණාම. දැන් බලන්න මෙතන කියන එක මෙතන දෙන උත්තරේ බලන්න. සංඛාරක්ඛන්දං ඨපෙත්වා අවශේෂා න සංඛාරක්ඛන්தோ සංඛාර. සංඛාර ස්කන්ධය හැර ඉතිරිය සංස්කාර ස්කන්ධය නෙවෙයි. අයි සංස්කාර ස්කන්ධය තබා නෙමෙයි බලන්නේ පැත්තකට කරලානේ බලන්නේ. ඒව සංස්කාර ස්කන්ධය වෙන අවශේෂ ඉතිරි දැන් සංස්කාර ස්කන්ධය අයින් කරාට පස්සේ එතන ආපහු සංස්කාර ස්කන්ධයක් නැහැනේ. නෑනේ. ඒතකොට සංස්කාර ස්කන්ධය තබා අවශේෂය සංස්කාර ස්කන්ධය නෙවෙයි. හරිනේ? ඔව්. හැබැයි ඒව මොනවද? සංස්කාර. හරි? ඊට පස්සේ කියනවා සංඛාරේච සංඛාරක්ඛන්දංච ඨපෙත්වා අවශේෂා නචේව සංඛාරා නච සංඛාරක්ඛන්தோ කියලා කියනවා. හරි? මේ මෙතන නිර්වාණ ධාතුව ගැන ප්‍රශ්නයක් එනවා නේද? හැබැයි මෙහෙම එකක් තියෙනවා. මෙතන අවශේෂා කියලා කියන්නේ අවශේෂ සංස්කාරයෝ කියන එකයි. එතන අපි ඒක තේරුම් ගන්න ඕනේ. අවශේෂ සියලුම දේ නෙවෙයි. මෙතන අවශේෂ සංඛාර ගැන තමයි කියන්නේ. හරි? සංස්කාර ස්කන්ධය තබා අවශේෂ සංස්කාරයෝ සංස්කාර ස්කන්ධය වෙන්නේ නැහැ. හැබැයි ඒවා සංස්කාර වෙනවා. අවශේෂ සංකාර වෙන්නේ මොනවද? ඇයි? කොච්චර තියනවද? සිත් 89 ගත්තොත් මොනවද? හරි. සිත් 89යි. ඊතුරු චෛතසික ටික ගත්තොත් මොකද වෙන්නේ? වේදනා සංඥා දෙක. ඒව ඔක්කොම අවශේෂ. ඊට පස්සේ රූප 28. ඒ ඔක්කොම ටික එනවා. ඒ ටික ඔක්කොම සංඛාරනේ නේද? ප්‍රත්‍යයෙන් හටගත්තේ ඒවානේ. දැන් ජයන්ත මහත්තයා අතන අවශේෂා කියන එක නිවන ගත්තොත් සංඛාරා කියන්න බෑ නේද? බෑනේ. ඒකින්ද මෙතනදී මේ අවශේෂා කියන එකේ තේරුමම මේ සංඛාර ගැනමයි කතා කරන්නේ. ඒකින්ද සංස්කාර ස්කන්ධය හැර අවශේෂ සංඛාරයෝ. අවශේෂා කියන්නේ අවශේෂ සංස්කාරයෝ සංස්කාර ස්කන්ධය නෙවෙයි. හැබැයි සංඛාරයි කියලා කියනවා. සංඛාර නම් නිවන ගන්න බෑ. බෑනේ. ගන්න බෑ. ඔව්. හරි. ඒක පැහැදිලිද මේක? සංඛාරක්ඛන්දන් ඨපෙත්වා අවශේෂා න සංඛාරක්ඛන්தோ සංඛාරා කියන එක තේරුණාද? සංස්කාර ස්කන්ධය හැර අවශේෂ සංස්කාරයෝ සංස්කාර ස්කන්ධය නෙවෙයි. හැබැයි සංස්කාර කියලා කිව්වා. ඊළඟට කියනවා සංඛාරේච සංඛාරක්ඛන්දංච ඨපෙත්වා අවශේෂ. අන්න
එතකොට මොකක් ගැනද මේ කතා කරන්නේ? සංඛාරයි සංඛාරස්කන්ධයයි තබා ඉතිරිය. එතකොට නිවන. නිර්වාණ ධාතුව මෙතනයි කතා කරන්නේ. හරි? එයා කියන නචේව සංඛාරා නච සංඛාරක්ඛන්தோ කියලා. එතකොට නිවන කියන එක සංඛාරයක් වෙන්නෙත් නැහැ, සංඛාරක්ඛන්ධය වෙන්නෙත් නැහැ. එතකොට දැන් මෙතන සංඛාරේච සංඛාරක්ඛන්දේච ඨපෙත්වා කියනකොට එතකොට මොනවද සංස්කාර කියන්නේ ප්‍රත්‍යයෙන් හටගත් සියලුම දේවල් කියන එකත් සංස්කාර ස්කන්ධය කියලා යම් දෙයක් තියෙනවා නම් ඒක තබා ඒවත් ඇත්තටම හේතු වලින්ම තමයි ප්‍රත්‍යයෙන්ම තමයි හටගත්තේ. හැබැයි මෙතන අර වචන උලුප්පල පෙන්වන්න ඕන හින්දා තමයි කියන්නේ සංඛාරේච සංඛාරක්ඛන්දංච ඨපෙත්වා අවශේෂා ඉතිරිය කියලා කියන්නේ ඇත්තටම නිර්වාණ ධාතුවනේ. ඒක නචේව සංඛාරා නච සංඛාරක්ඛන්தோ කියලා කියනවා. සංඛාරත් වෙන්නේ නැහැ, සංස්කාර ස්කන්ධය වෙන්නේ නැහැ කියලා. හරි? ඊළඟට ඒක පැහැදිලිද හැමෝටම? චිරස්ත්‍රි මහත්මිය ඔබතුමීට පැහැදිලි වුණාද ඒක? ඔව් ජයන්ත මහත්මයා. හොඳයි. හේමන්ත මහත්මිය? අද නැහැ කිව්වනේ හේමන්ත. ඉන්නවා. අපි මේ ලංකාවෙන් සම්බන්ධ වෙන කල්යාණ මිත්‍රවද සම්බන්ධ වුනේ නැද්ද? කවුරුවත් නැහැ. කවුරුත් නැහැ වගේ. අද මේ නිවාඩුවේ තියෙනවා. අවුරුදු වලට ලෑස්ති වෙනවද දන්නේ නැහැ මහත්තයා. සමහර විට ඒක තමයි. හොඳයි අපි අවසාන එකත් නෑ කරමු. තව ප ဋ ාණ වැඩක් තියෙනවා මං හිතන්නේ. ප ဋ ාණ ස්වභාවයකුත් තියෙනවා මේ වෙලාවට. ඒකයි මං හිතන්නේ. ඊළඟට න විඥානක්ඛන්தோති. විඥානක්ඛන්தோ විඥානන්ති. ඇහෙන්නේ? හරි. එහෙනම් මම මේ පොඩි මෙසේජ් එකක් හරිය. හොඳයි. මේ ඔන්න අන්තිම එක. න විඥානක්ඛන්தோ. දැන් මේ පච්චනීක කොටසනේ අපි යන්නේ නේද? මොන පච්චනීකද යන්නේ? පද සෝදන වාරයේ පච්චනීක කොටස නේ. පච්චනීක කොටසේ අන්තිම යමකේ. න විඥානක්ඛන්தோති. විඥානය නොවන්නේ විඥානස්කන්ධය නොවේද? මොකද උත්තරේ? ඒක නම් එකමනේ. ඒවට වෙන මුකුත් නැති ඒවට මුකුත් නැති හරි පහසුයි නේද? ඔව්. ඔය රූපයයි සංඥාවයි තමයි ටිකක් අමාරු සංස්කාරات ටිකක් සංස්කාරات අමාරුයි. මොකද හැම සංස්කාරයක්ම සංස්කාර ස්කන්ධය වෙන්නේ නැහැ නේද? ඒක නිසා. ඔව්. විඥානයයි වේදනාවයි ලේසි නේ. ඔව්. දැන් මෙතන තියෙන න විඥානක්ඛන්தோ කිව්වම අපි දන්නවා විඥාන නොවන්නේ විඥානස්කන්ධ නොවන්නේද කිව්වම අපි දන්නවා විඥානස්කන්ධ වෙන්නේ නැහැ. විඥාන නොවන දෙයක් නේද? එහෙනම් ආමන්තා කියලා උත්තරේ ලැබෙනවා. ඊළඟට න විඥානක්ඛන්தோ විඥානන්ති. විඥානස්කන්ධය නොවන්නේ විඥාන වෙනවද? එහෙම වෙන්නේ නැහැ නේද? විඥාන නොවන්නේ විඥානස්කන්ධය නොවේම තමයි නේ. ආමන්තා. ඒක තේරුණාද එක්කොටම? තේරුණා ජයන්ත මහත්තයා. දැන් හොඳයි. එතකොට අපි මේ කරේ පද සෝදන වාරේ අනුලෝම එකයි පච්චනීක එකයි දෙකම ඉවරයි දැන්. එහෙමද? දෙකම ඉවරයි. දැන් එතකොට ඊළඟ වාරය මොකද්ද? අපිට ඊළඟ දවසේ කරන්න තියෙන වාරය මොකද්ද? පද සෝදන මූල චක්‍ර වාරය. මූල චක්‍ර වාරය. හොඳයි. පද සෝදන මූල චක්‍ර වාරය තමයි ඊළඟ දවසේ තියෙන්නේ. හරි? ඒකෙත් මේ වගේ අනුලෝම පච්චනීක කියලා එහෙම කොටස් දෙක යනවා නේද? තියෙනවා. හැබැයි යමක ගාන මතකද ඒකේ? යමක 40 යමක 20යි. යමක 40යි. අනුලෝම 20යි පටිලෝම 20යි නේද? ඒකට හේතුව තමයි මේ රූපේ වේදනාවත් එක්ක, රූපේ සංඥාවත් එක්ක, රූපේ සංස්කාරයත් එක්ක, රූපේ විඥානයත් එක්ක චක්‍ර බඳිනවා. ඒ වගේම වේදනාවත් එහෙමයි නේ. යමක 40. යමක එක ස්කන්ධයකට අනුලෝම විදිහට යමක කීයක් යනවද? 10යි. ඔව් අනුලෝම විදිහට එක ස්කන්ධයකට එනවා 5ක්. හරි? එක ස්කන්ධයකට. එහෙනම් එක ස්කන්ධයකට යමක 4යි. ස්කන්ධ 5ට යමක 20ක්. ඔව්. පටිලෝමයටත් පච්චනීකයටත් ඒ වගේ. පච්චනීකයටත් ඒ වගේ. අපි අනිත් දවසේම නම් ඒක පොඩ්ඩක් බලමු. මට පුළුවන්කමක් ලැබුණොත් chance එකක් ලැබුණොත් මම පොඩ්ඩක් රූප සටහනක් හදලා තියන්නම්. මෙහෙමයි මගේ දුව දෙනවා මෙල්බර්න් වල ඉඳලා ඒකින්ද මම චුට්ටක් විතර බිසි වෙනවා. සමහර විට කැන්සල් කරන්න උනොත් මම මෙසේජ් එකක් දාන්නම්. බොහෝ විට
කරන්න පුළුවන්. දැනගන්න නුව ඉන්නේ මෙල්බන් කියලා. මෙල්බර්න් නෙවෙයි ෂෙපර්ටන්. ෂෙපර්ටන්. හොඳයි. හොඳයි. එහෙමනම් අපි අද වැඩසටහන නිමා කරමු. ගොඩාක් අපි දෙවියන්ට පින් දීලා වැඩසටහන නිමා කරමු. ආකාසට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු ශාසනං චිරං රක්칸තු දේශනං චිරං රක්칸තු ත්වං සදා ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉමිනා පුඤ්ඤ කම්මේන මේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා ඉදම්මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු ඉදම්මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු ඉදම්මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා පමුච්චතු සාදු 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 මොදනාටම තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. සේවති මහත්මිය කතා කරමු සපෝට් එක. බොහොම පිං ඔබතුමාට තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. බොහොම පිං ඔබතුමාට සියලු පින් අනුමෝදන් වේවා. ඒ වගේම පතන බෝධියකින් උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්නට අවශ්‍ය ධර්මඥානෙ ප්‍රඥාව වීරිය හැමදේම වර්ධනය වේවා. උතුම් නිවනින් මං ජනසිය. බොහොම පිං. බොහොම පිං ශ්‍රීමති මහත්මියට. සාදු සාදු සාදු